මේ උතුම් වූ ධර්මදේශනය ප්‍රඥා නාලිකාව තුළින් විකාශය කිරීමෙන් ප්‍රචාරය කිරීමෙන් ධර්මදානය සිදු කිරීමෙන් ජනිත වන්නා වූ මහා පුණ්‍ය ශක්තියෙන් මීට වසර 6කට පෙර පරලොව සැපත් වූ බණ්ඩාරගම වෑවිට විසූ සරත් නෙවිල් හපුආරච්චි මහතා ඇතුළු පරලොව සැපත් හංසනී කහඳවෙල දියණිය සහ ප්‍රඥාරත්න රණවීර මහතාගේ අනුස්මරණය කිරීම නිමිත්තෙන් මෙම ධර්මදේශනාව පවත්වන ලදී. ශ්‍රවණය කරන්නා වූ සියලු දෙනාටම නිර්වාණ අවබෝධය සඳහා මෙම ධර්මදේශනාව උපකාරයක්ම වේවා. දේශකයාණන් වහන්සේ වන මීමුරේ ධම්මවංශ ස්වාමින් වහන්සේට සද්ධර්මයේ ප්‍රචාරය කිරීමට නිදුක් නිරෝගී සුවපත් භාවය ලැබී චිරජීවනයේ සැලසේවා කියා බලාපොරොත්තු වෙනවා. එසේම වේවා කියා ආශිර්වාද කරනවා. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. භවනිත්ති තිබන්තේ උච්චති කතමානකෝ බන්තේ භවනිත්ති. කතමානකෝ භවනිත්ති නිරෝධෝතිති. අපට මෙම ආරාධනය කොට විශේෂයෙන් දිනක් වානුවෙන් කරගෙන ධර්ම ශ්‍රවණාභිලාෂයෙන්ම මේ සූදානම් කරගත්තා වූ කලක් සිට දාන ඔබ බෞද්ධයන් වශයෙන් තමන් දන්නා මට්ටමකට ආගමික ජීවිතයන් ඔස්සේ ගියා. ඒත් මා දකිනවා මේ සමාජයේ සාමාන්‍ය බෞද්ධ ජනතාවට පැහැදිලි ඉලක්කයක් නැහැ. කවුරු හරි කිව් පළියට පාරම්පරික සම්ප්‍රදායික බෞද්ධයන් බවට පත් වෙලා සුචරිතය දුෂ්චරිතය දෙකමත් එකතු කරගෙන පිනනම් වූ කර්ම මාර්ගයේ හොඳ එකෙන් එහාට කර්ම මාර්ගයේ පුණ්‍ය කර්ම නැමැති මාර්ගයේ තෝරාගෙන භවගාමිත්වයේ යහපත්කම සඳහා පියන ගන්නා වූ උත්තරීතර විමුක්තිය ඉදිරියට තැබුවා වූ ජීවිතයක් තුළ තමයි බෞද්ධ සමාජයේ ඉන්නේ. මා උපන් හැදුණු වැඩුණ පාසල් ගිය දහම් පාසල් ගිය සමාජයත් ඒක. ආගමික වශයෙන් ගත් කල එයින් ලබන සතුටට වඩා සැනසීමට වඩා උත්තරීතර සැනසීමක් බුද්ධෝත්පාදයේ උත්පත්ති ලබන බුද්ධෝත්පාදයේ උත්පත්ති ලබා සදහම් හමු වෙන අයට ලබන්න පුළුවන් බව ත්‍රිපිටකගත සූත්‍ර ආශ්‍රයෙන් අපි තේරුම් ගන්න තිබෙනවා. සමාජයේ විවිධ මතවල ඉන්න තිබුණේ පෙරම් පුරන්න ඕන, හේතුක ප්‍රතිසන්දිය ලබන්න ඕන, පැවිදි වෙන්න ඕන, වනාන්තරයට යන්න ඕන. එම නොඑක කාරණා. නම අදහස් විතරයි. අක්කන සූත්‍රයට යොදා බැලුවොත් මේවට පදනමක් නැහැ. අක්කන සූත්‍රයේ සඳහන් කරන්නේ මනුස්සයින්ට මිනිසත්කමේ සද්ධර්මයේ හමුනොත් ඇති ඕන දෙයක් කරගන්න කියලා. ඒකට ස්ත්‍රී පුරුෂ ගිහි පැවිදි ભેදයක්වත් නැහැ.
නමුත් මේ සත්වයා ගමන් කරන සංසාර මාර්ගයේහි බුදුන්ගෙන් ධර්මයෙන් වැඩක් ගන්න බැරි ක්ෂණ 8ක් තියෙනවා අෂ්ටදුෂ්ටක්ෂණ කියලා. එයාට නම් ඒ දේවල් වලටම බුදුන් වහන්සේගේ ධර්මයෙන් වැඩක් ගන්න බෑ කියලා තියෙනවා. දුෂ්ට වූ 8ක් හමුවේ එක සම්පත්තියයි තියෙන එකට ක්ෂණ සම්පත්තිය කියලා කියනවා. එයින් භාගයක් අපි උපතින්ම සම්පූර්ණ කරගන්නවා. බුද්ධෝත්පාදයක මේ දේවල් තේරුම් ගන්න තරම් මානසික ශක්තියක් ඇතුව මනුස්ස උත්පත්තියක් ලබා ගැනීම. එනම් අඩු වෙන්නේ සද්ධර්මය. සද්ධම්මෝ නම් පරම දුර්ලභ තමයි බලන්න දෙයක් නෑ. ඉතින් ඔබ මේ ආව ගමන් මගෙහි අප විසින් මාධ්‍ය ඔස්සේ කරන ලබන්නා වූ ධර්ම දේශනාවන් ශ්‍රවණය කොට තේරුම් ගන්න උත්සාහ කිරීමේ ප්‍රතිඵලයක් වශයෙන් තේරුම් ගැනීමේ ප්‍රතිඵලයක් වශයෙන් ඒ වගේම අනුගමනීය ප්‍රතිපදාවට ප්‍රවිෂ්ඨ වීමේදී මතුවෙන බාධක පිළිබඳ විමසිලිමත් වීමේ ප්‍රතිඵලයක් වශයෙන් කල්යාර බල අපට මෙම ආරාධනය කරන්නේ මෙම කරුණම තවදුරටත් පැහැදිලි කරගන්න. මෙම ගැටලුව තථාගතයන් වහන්සේ විසඳලා තියෙන ආකාරය පිළිබඳව මම කරපු සූත්‍ර දේශනාවක් තියෙනවා. තවදුරටත් පැහැදිලි කරමින් පැහැදිලි කර දෙනවා යමක් තේරුම් ගැනීම සඳහා තථාගතයන් වහන්සේගේ නිර්ණායක මොනවාද කියන එක පිළිබඳව. නිර්දේශ මොනවාද කියන එක පිළිබඳව. ඒක නැතුව තමයි අපි අර බෞද්ධ පින්නතුන් විවිධ මතවල එලිලා ඉන්නේ. මේ නිර්ණාය ටික හම්බුනොත් එහෙම මත පැත්තකින් තියන්න වෙනවා ඔක්කොටම. මේ සඳහන් වෙන්නේ තථාගත බුදු පියාණන් වහන්සේගේ ජීවිත හැරදැමීම හේවත් ස්කන්ධ පරිනිර්වාණයට ටික කලකට පෙර මාසයක් විතර ඇතුළත වෙන්නේ. භික්ෂුන් වහන්සේලා සඳහා කළ උපදේශයක් වශයෙන් මහප්පදේශනා සූත්‍රය කියලා කියනවා. මේක මේ සූත්‍රයේ තියෙනවා ත්‍රිපිටකේ. නමුත් සිංහලට පරිවර්තනය කිරීමේදී ඒක තියෙන විස්තර ලියන්න ගියාම ආපහු නොතේරෙන තැනටපත් වෙලා තියෙන්නේ. ඒකෙන් කියන්න හදන දේ හරියට තේරුම් ගන්න අමාරුයි කෙනෙකුට තනියෙන් කියවුවොත් එහෙම. නමුත් මම මෙහෙම කියන්නම්. චත්තාරෝ මේ වික්කේ මහප්පදේශනා. අන්නේ මේ මහප්පදේශ 4ක් තියෙනවා. මහප්පදේශනා එදාට නෙමෙයි අදටයි ඕන වෙන්නේ. දැන් අද තමයි අපිට සමාජයේ විවිධ තරාතිරම් වල ගිහි පැවිදි අයගෙන් ධර්ම දේශනා ශ්‍රවණය කරන්න ලැබෙන්නේ. එහිදීමයි ඔබට අහන්න ලැබෙන්නේ බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙනවා කියන වචනය. බුදුන් වදාළයි කියලා තමයි ඔක්කොම කියන්නේ. නමුත් මේ මහාපදේශනා 4 තියෙන්නේ බුද්ධෝපදේශා, සංඝෝපදේශා, සම්බහුලත්තේරෝපදේශා, ඒකතේරප්පදේශෝ කියන කරුණු 4 තමයි ඔබට ලැබෙන්නේ කියලා. නමුත් එතන උන්වහන්සේ විශේෂ ඉඩකඩක් දීලා තියෙනවා අපිට. අන්න ඒක තමයි අපි ප්‍රයෝජනට ගන්න ඕන. යමෙක් ඔබට කියන්න පුළුවනිලු. මම මේක බුදුන්ගෙන් ඇහුවේ කියලා. එහෙම කිව්වට පිළිගන්නෙත් නැතිව ප්‍රතික්ෂේප කරන්නෙත් නැතිව අන්න එතනයි තියෙන ලස්සන තැන. මේක සද්ධර්මයට යොදලා බලන්න කියලා තියෙනවා. ධර්මයට විනයට සත්තු ශාසනයට. මෙයයි ධර්මයේ මෙයයි විනය මෙයයි සත්තු ශාසනය කියලා කියයි කියලා තියෙනවා. සීවට පිළිගන්නෙත් නැතුව ප්‍රතික්ෂේප කරන්නෙත් නැතුව අරකට යොදලා බලන්න කියලා තියෙනවා. ඒ විට මේක ගැළපෙන්නේ නැත්නම් ඒ බුදුන් වහන්සේට වැරදිලා නෙමෙයි ඔබට ඉදිරිපත් කරන පුද්ගලයාට වැරදිලා කියලා බැහැර කරන්න කියලා තියෙනවා.
මේ කාරණේම තමයි අනිත් හතරෙත් තියෙන කෙටියෙන් කියන්නම්. ඒකේ ලස්සන රහසකුත් තියෙනවා හැබැයි. සංඝප්පදේශෝ සම්බහුලත්වේරෝපදේශෝ කියන දෙකක් තියෙන්නේ. ඇයි කියලා හොයාගන්නත් පුළුවන් එතන. අර වගේම අද හෝ ඉදිරියට ඔය සංඝ පදේ යොදන්නේ සෝවාන් සිට රහත් දක්වා පැවිදි උතුමන්ට. උන්වහන්සේලාගෙනයි අපි හැව්වේ කියලා ඔබට කියන්න පුළුවන්. එහෙමත් නැත්නම් ආර්ය සංඝ රත්නයට අයිති නැති මහතෙරුන් තමයි සම්බහුලත්වේරෝපදේශෝ කියන්නේ. මහතෙරුන්ගෙන් මේ අපි හැව්වේ කියලා කියන්න පුළුවන්. එහෙම නැත්නම් අහවල් විහාරයේ වාසය කරන මහතෙරුන් වහන්සේගෙන් මම මේක ඇහුවේ කියලා කියන්න පුළුවන්. මෙයයි ධර්මය, මෙයයි විනය, මෙයයි සත්‍ය ශාසනය පිළිගන්න කියලා. හතරටම ඕක තමයි තියෙන්නේ. එසේ කියුවාට පිළිගන්නේ නැතුව ප්‍රතික්ෂේප කරන්නේ නැතිව ඔබට ධර්ම විනයට බහාලන්න පුළුවන් වෙන්න ඕන කියනවා. ඒක හරිද වැරදිද කියලා තේරුම් ගන්න. ඉතින් බැලුවම ධර්ම විනය සත්‍ය ශාසනය තේරුම් ගත්තේ නැතුව බණ පිළිබඳ නිගමනයක් කරන්න බෑ කෙනෙකුට. ඒක තමයි නිර්ණායක ටික. ගැළපෙනවා නම් පිළිගන්න, නැත්නම් බුදුන්ට වැරදිලා ආර්ය සංඝ රත්නයට වැරදිලා නෙවෙයි. කියන කෙනාට වැරදිලා කියලා කියන්නේ. වර්තමාන සමාජයට හරියට ගැළපෙනවා මේක. එහිදී මේ ධර්ම විනය සත්‍ය ශාසනය කියන්නේ මොකක්ද කියන එක පැහැදිලි කරලා තියෙනවා. ඒ ඉදිරිපත් කරන කාරණාවෙන් දුකත් හේතුවත් නැති වූ තැනත් මාර්ගයත් පැහැදිලි වෙන්න ඕන. මේකට කියන්නේ ditth ධම්මපරයය කියලා. වැරදුන හැටි, මෙදෙන හැටි පැහැදිලි වෙන්න ඕන මේ දේශනාවෙන්. එහෙනම් ඒක බුද්ධ දේශනාවක්. ඒක හරි. ඒක වෙන්නේ නැත්නම් එහෙනම් පැත්තකින් තියන්න ඕන. ඒ වගේම එහෙම නැත්නම් විනය කියන වචනෙන් පාවිච්චි කරන්නේ ඒ අනුගමනය කිරීමෙන් ඔබේ සිත්තේ පවතිනා වූ මේ දුක් දුම්නස් ගෙනත් දෙන්නා වූ හේතු බැහැර වෙන්න ඕන. රාග විනය, දෝෂ විනය, මෝහ විනය. විනය කියන්නේ හික්මීම කියන එක. ඒ විනය වෙනවා නම් අර ධර්මයේ සරණේ එහෙනම් ඒක බුදුන් හෙළි කරන රහසක්. එහෙමත් නැත්නම් මේක ගැලපෙන්න ඕන පැවැත්මට සහ නැවැත්මට. පැවැත්මට කියනවා අලෝම පටිච්චසම්පාදය, නැවැත්මට කියනවා පටිලෝම පටිච්චසම්පාදය. මේ දෙක මේකෙන් නිරූපණය වෙන්න ඕන. ඔක තමයි ධම්ම විනය සතු ශාසන කියලා කියන්නේ. මේ එකකටවත් ගැලපෙන්නේ නැත්නම් එහෙනම් තම්පජහත පැත්තකින් තියන්න. ඒ මුල් උපදෙස් දුන්න හයට වැරදිලා නෙවෙයි. දැන් කියන හයට වැරදිලා. එහෙම ඒක පෙන්නන්න. මේක හරි වටින දෙයක් මට නම්. අද මම මෙතන ඉඳන් තමයි ඔය කියන වදන් වල අරුත් මේක වැරදියි, මේක ගැලපෙන්නේ නැහැ කියලා බැහැර කරන්නේ. මේ කාරණා හතර ඔස්සේ බලපුවම වෙන්න බැරි නම් බැහැර කරන්න වෙනවා. ඒක වෙනම ධර්ම දේශනාවක්. අපි කියන එකටත් ඔක ගනිමු ඕන. දැන් ඔබට තිබෙන මූලික ඔබට නෙමෙයි සමස්ත සමාජයට මම දන්නවා ඒක. මොකද බොහෝ දෙනෙක් ගැටලුවක් වශයෙන් මට ඉදිරිපත් කරන්නේ ඒක තමයි. මෙයම අපි පැහැදිලි කරමු. ඔය සංයුත්නිකායේ කන්දක වර්ගයේ තියෙනවා භවනිත්ති කියලා සූත්‍රයක්. මේක මම හිතන්නේ මම ඊට පෙර එක වතාවකට වඩා කියලා නැත්නම් ඇති හරිම සුන්දර සූත්‍රයක් මේක. ඒක මෙහෙමයි පටන් ගන්නෙ. සිංහලෙන් කෙටියෙන් කියන්නම් මම පාලි ගන්නට ඕන නෑ. ඒකල්හි රාධ භික්ෂුව බුදුන් වහන්සේ යම් තැනක දෙතෙන්ට එළඹියා. එළඹලා උන්වහන්සේට වැඳලා එකත් පස්ස හිටියා. එකත් පස්ස හිටියා වූ රාධ භික්ෂුව බුදුන් වහන්සේගෙන් මෙහෙම ඇහුවා. ස්වාමීනි බවරහන කියලා කියනවා. බවරහන කියලා කියනවා. බවනිත්ති කියන වචනේ පාවිච්චි කරන්නේ වෙන්නේ. නිත්ති කියන එක සාමාන්‍යයෙන් ගම්බද විවාහාරේ නැත්තම් වහල් හදන්න කියන නිත්තිපාලේ කියලා පාවිච්චි කරනවා. ඒ නිත්ති කියන අර්ථය නෙමෙයි මේ ගන්න. භව බන්ධනේ. සාමාන්‍ය භව බන්ධනේ කියලා කියනවා. කොපමණකින්ද භව බන්ධනේ වෙන්නේ?
කොපමණින්ද භවබන්ධනයෙන් මිදෙන්නේ? දැන් මේකම මට පේනවා භවබන්ධනයේ දුකත් හේතුවක්. භව නිරෝධය නැති උතනත් මාර්ගයක්. මේක තියෙනවා මේක. පෙළ තියෙනවා පොතේ. නමුත් භවබන්ධනය අපි ළඟ වෙමින් පවතින්නේ සහ උනේ. ධර්ම බණ තේරෙන්නේ නැති කාලේ උනේ මේක තමයි. දැන් එහෙනම් අපිට ඒක තේරුණා නම් උන දේ මේකයි කියලා දැන් මම යතදී වචනයක් කියනවා වෙමින් උන දේ සහ වෙන්න ඕන දේ. සිදුවන දෙයක් තියෙනවා. සිදුවන දේ සිදුවෙන්නේ පෘථග්ජනය වශයෙන් ඉන්න කාලේ. දැන් සිදුවේ යුතු දේ අනුගමනීය ප්‍රතිපදාවට එන්න වෙනවා. සිදුවන දේ දුකත් හේතුවත් රැස් කිරීම, සිදුවේ යුතු දේ නැති වුන් තැන සහ ඊට මාර්ගය. මේක තමයි දිට්ඨ ධම්මපරියාය කියලා කියන්නේ. ඉතින් මෙතනදී බුදුරජාණන් වහන්සේ ඉතා හොඳ විස්තරයක් කරනවා. හැබැයි ඉතා විස්තරය කරන්න ඉස්සර වෙලා ඒකට අදාළ කරුණ තේරුම් ගන්න වෙනවා. දැන් අර ඔබ මතක් කරන යම් කරුණු ASCII බලන්න. කරුණ ඔස්සේ විහාරස්ථානය, ධර්මශාලාව, නිවස, තවත් තැන්. මෙතෙන් වලට යන බෞද්ධ පින්වතුන් ඒ අයගේ අනුශාසන මත පිහිටමින් පංචශීලයේ සිට උපසම්පදා සීලය දක්වා ශික්ෂාපද සංවරයට පිහිටමින් ඇතැම් විට පොහොය දවසට, ඇතැම් විට පොහොය 4ට, ඇතැම් විට පොහොය 2ට නැත්නම් පංචශීල වශයෙන් නිතිපතා මේ යම් කිසි සංවරයක අපි ඉන්නවා. මේ සංවරය මම කියන්නේ ශික්ෂාපද සංවරය කියලා. මේක ආරි සත්‍ය සංවරයට පදනමක් වෙනවා වරුණාම මේක නෙවෙයි ආරි සත්‍ය සංවරය කියලා කියන්නේ. ඒ කියන්නේ ඒක බැහැර කරන්නේත් නෑ අපි. බැහැර කරන්නේ නැහැ කියන එකේ තේරුම මේක කියා ඉන්න ඕන කියන එක නෙවෙයි. ප්‍රතිපත්තියක් වශයෙන්ම ඒක අනුගමනය කරන්න ඕනේ. ඇයි ඒකට මම පුද්ගල සංවරය කියලා කියන්නේ? පුද්ගලයෙක් වශයෙන්. නමුත් බුදුරජාණන් වහන්සේගේ මේ අරේකාන්ත සීලේ සංවරය දේශනා කරලා තිබෙන්නේ පුද්ගල ස්වභාවයේ ඉක්මවා ගිය ඊට වඩා ගැඹුරු න්‍යායක් පදනම් කොටගෙන. අන්නේ ගැඹුරු න්‍යාය පැහැදිලි කිරීම අර මා හැදුන වැඩුණ මා පාසල් ගියේ, මා දහම් පාසල් ගියේ සහ මා ධර්ම ශ්‍රවණය කළ දේශනාවල වචනයක් විතරයි ඊටහා පැහැදිලි වෙන්නේ නැහැ. අදටත් ඒක බොහෝ දිනාට වචනයක් විතරයි පැහැදිලි වෙන්නේ නැහැ. නමුත් මාට හොඳටම තේරෙන දෙයක් තමයි තථාගතයන් වහන්සේ හෙළි කළ සියලුම ධර්ම කරුණු විනිශ්චය කරගන්න. මේ මූලික දේ තේරුම් ගන්න ඕන. දැන් මේ අපි කතා කරන්නේ සංයුත්ත නිකායේ කන්දක වර්ගය නම් කන්දක වර්ගය කියන්නේම ඒක ඇතුළත දේශනා කරපු ධර්ම දේශනා කියන එක. ඒ තමයි මේ සමාජයට වැරදුන තැන. ඒක අපි මේ මතක් කළ මහප්පදේශනා අනුව බලලා වැරදි තේරුම් ගන්න ඕන. එහෙමයි ඒක තේරුම් ගන්න පහසු විදිය. අපට ජීවිතයක් තිබුණාට ජීවිතයේ අතීතයක් තිබුණායි කියලා හිතුණාට අනාගතයක් තියෙනවා කියලා හිතුණාට ඒක චින්තනයක් විතරයි. අපිට හැමදාම පවතින වර්තමානයේ විතරයි. වසර 10කට පෙරසෝ වසර 15කට පසුව ඒ වර්තමානයේ කියන එකට දිගු කාලයක් නැහැ. දැන් සාමාන්‍යයෙන් මේ ජීවිතයේ වර්තමානයේ ගත්තොත් අතීත ජීවිතය අතීතය අනාගත ජීවිතය එහෙම ගන්න පුළුවන්. එහෙම අර්ථයක් නෙමෙයි මේක පැහැදිලි කරන්නේ. ඔබ මේ අතදී මගේ දේශනාවන් ශ්‍රවණය කළා නම් මම මේක පෙන්නනවා ඔරලෝසුවේ කටු තුන ආශ්‍රයෙන්. මධ්‍යහන 12 වෙන විට පැය කටුවක් 12යි, තත්පර කටුවක් 12යි, මිනිත්තු කටුවක් 12යි. හරියටම. දැන් 12 කියන්නේ 11:59 තත්පර 59 නෙවෙයි අතීතේ. 12 පසුවි නෑ තව. එහෙනම් තත්පර එක ඇවිදිනුත් නෑ. ඒක අනාගතේ. දැන් වර්තමානයේ තියෙන්නේ කොපමණ කාලයක්ද? තත්පරයයි තත්පරණුත් භාගයයි සමහර වෙලට. තත්පරෙ දෙකට කරනවා නේ අපි. ටක් ගාන શબ્දකකින්. අන්න ඒ වගේ අපිට මේ ජීවිතේ වර්තමාන මොහොත ඇසෙන් කනෙන් නාසයෙන් දිවෙන් කයෙන් එන්නා වූ අරමුණක් විතරයි එතනයි අපේ ජීවිතේ තියෙන්නේ. හැදෙන්න හෝ නැති වෙන්න. වරද්ද ගන්න හෝ නිවැරදි කර ගන්න. සසරට වැටෙන්න හෝ සසරෙන් ගැලවෙන්න.
ඒ මොහොත විග්‍රහ කරන ආකාරයේ තේරුම් නොගෙන අපට මේ මොහොත නිවැරදි කරගන්නත් බෑ. වැරදි වෙන හැටි තේරෙන්නේ නැහැ. ඒ මොහොත පොතේ විග්‍රහ කරනවා දහම් පෙළවල් මගින්. මොහොත සිදු වෙන්නේ අපි ළඟ. මේ මොහොත පිළිබඳ විග්‍රහය වැරදි බව මම තේරුම් ගන්නේ 2005. 2006 සිට කරපු දේශනාවල එකකවත් මම මේක වැරදි විදිහට කියලා නැහැ. නමුත් අද දක්වාමත් සමහර අය මේක තවත් වැරදි විදිහට කියනවා. මට නම් සමාජයෙන් සමාව ගන්න ඕන කමක් නැහැ. මොකද මම වැරදි විදිහට කියලා නැති නිසා. නමුත් තාමත් වැරදි විදිහට කියමින් ඉන්න අයට අපිට මේක වැරදුනා කියලා සමාව ගන්න වටිනවා සමාජයේ. මොකද වුණ්ඩ වැරදුනා විතරක් නෙමෙයිනේ. වුණ අනුවගේ සියලු දෙනාට ඊට පස්සේ භවගාමිත්වය ඇරුණාම භව නිරෝධගාමිත්වයේ පාර වැහෙනවා බුදුසමයේ. ඔබ අතර හිටපු කෙනෙක් මමට කියපු දෙයක් නේ. අපව හමු වෙන්න පෙර පංචස්කන්ධය කියලා කිව්වේ මේ කය කියලා හිතුවයි කියලා. නැත්තම් එහයි කනයි නාහි දිවයි කය පහට පහක් කියන හින්දා පංචස්කන්ධ කිව්වයි කියලා. ඒ වගේම සමාජයේ ඉන්න අය පංචස්කන්ධ කියන එක ශරීරයේ වශයෙන් ව්‍යවහාර කරන අයනේ. දැන් මේවා බැහැර කරන්න ඕන කොහොමද? සතර මහා ප්‍රදේශානෝ. වෙන ක්‍රමයක් නැහැ ඒකට ආයේ. ඒක තියෙන්න ඕන. එතකොට අපට හමු වෙනවා සත්තට්ඨාන කුසල කියන සූත්‍රයේ තියෙන රහස. සත්‍ය ස්ථානයක දක්ෂතා කියලා එකෙන් කියවෙන්නේ ඒක වෙනම තියෙන කාරණයක්. නමුත් ඒක පැහැදිලි කරන්න බුදුන් වහන්සේ ඔබව බෙදනවා. ඔබව බෙදන්නේ ස්ත්‍රියෙක් පුරුෂයෙක් ගිහියෙක් පැවිද්දෙක් වශයෙන් ඔහොම සිටියේදී ඇසයි කනයි නාසය දිවයි කයයි සිතයි කියලා හැකට බෙදනවා. ඒක ඔබට තියෙන දෙයක්. ඇත්තනම් පිළිගන්න ඕනේ. ඊට පස්සේ අපි කරන වැඩේ තමයි මේවෙන් අරමුණු ගන්න එක. ඒ අරමුණු ගැනීම දේශනා කරන්නේ සියල්ල කියලා බුදුන් වහන්සේ. අපි දන්න සියල්ල, අපි ළඟ තියෙන සියල්ල. අසත් රූපයත්, කනත් ශබ්දයත්, නාසයත් ගන්ධයත්, දිවත් රසත්, කයත් පහසත්, හිතත් අරමුණුත් යන මේවා සියල්ලයි කියනු ලැබේ. ඇත්තනම් පිළිගන්න ඕන අපි ළඟ මේ සියල්ල තියෙන නිසා. දැන් ඇසෙන් හෝ කනෙන් හෝ නාසයෙන් සිද්ධ වෙන දේ විග්‍රහ කරපුවාම ඒකම තමයි අනිත්‍යය සිද්ධ වෙන්නේ කියන එක තේරුම් ගන්න තරම් සවන් දෙන්නා ප්‍රඥාවන්ත වෙන්න ඕනේ කියලා මහා කඥාය මහරහතන් වහන්සේ සොකී අටුවා ගාන්තවල පැහැදිලි කරලා තියෙනවා. එකකින් කිව්වහම ඔක්කොම තේරෙන්න ඕනලු. කොහොමද අර සත්තට්ඨාන කුසල සූත්‍රය පෙන්නන්නේ? ඔය දොරවල් හය නිසා ඔබට විඳීම් හයක් හම්බ වෙනවලු. විඳීම් වේදනා. වේදනා අර්ථය රිදීම් නෙමෙයි සැප දුක් උපේක්ෂා වශයෙන් විඳීම. ඇත්තනම් පිළිගන්න ඕනේ. විඳීම් විතරක් බෑ විඳීම් හඳුනන්නත් ඕන. රූප සංඥා, ශබ්ද සංඥා, ගන්ධ සංඥා වශයෙන් හඳුනන්නත් ඕන. සංඥාත් හයයි. ඊට අනුව ඊට අදාළ චේතනා එකතු වීමකුත් තියෙනවා. චේතනාත් හයයි. සංකාර හයයි. ඒවා හඳුනා ගන්න සිතුත් හයක් පහළ වෙනවා විඥාන හයයි. නමුත් මේ සත්තට්ඨාන කුසල සූත්‍රයේ සිංහලට පරිවර්තනය කිරීමේදී ওই ටික කොහොම කිව්වට රූප කියන එක විග්‍රහ කරන්න කම්මැලිලා තියෙනවා. ඒ කියන්නේ එදා ඉඳලම මේ රූප කියන්නේ ශරීරය හෝ පඨවි ආපෝ තේජෝ කියන මතේ ඉඳලා තමයි මේවා සිංහලට පරිවර්තනය කරලා තියෙන්නේ. එන්න කම්මැලිකමට කුලේ වහලා ගහලා තියෙනවා විස්තර කරන්න නැතුව. සත්‍යයට වේදනා සංඥා සංකාර හයව හයක් පහළ වෙනවා කියනවා. හැබැයි ඒවා පහළ වෙන්නේ රූප නිසාද ශරීර නිසාද කියලා කියන්නේ නැහැ. දැන් විග්‍රහ කරන හැටියට නම් ඒක ශරීර නිසා පහළ වෙන්න ඕන. එහෙම නැත්නම් පඨවි ආපෝ තේජෝ නිසා පහළ වෙන්න ඕන. දැන් බලන්න ගැළපෙනවද කියලා අර මහා උපදේශනාවලට. මොකද්ද තියෙන්නේ? ච ඉමේ භික්ඛවේ තණ්හා කායෝ. මහණනි තණ්හා කායවල ස්කන්ධ හයක් තියෙනවා. රූප තණ්හා, ශබ්ද තණ්හා, ගන්ධ තණ්හා, රස තණ්හා, පොට්ටබ්බ තණ්හා, ධම්ම තණ්හා. දැන් මේ තණ්හා ඇති උනේ කය නිසාද?
රූප කියන්නේ කයද? රූප කියන්නේ කය තමයි රූපය කියලා ගත්තොත්. අරමුණ ගත්තොත් අරමුණේ රූප කියන්නේ රූප රූපේට. අරමුණේ රූප කියන්නේ ශබ්ද රූපේට. අරමුණේ රූප කියන්නේ ගන්ධ රූපේට. එතකොට මේ හැම එකක්ම බාහිර නිසා, බාහිර කාරණා නිසා සිතේ පහළ වෙන්නා වූ දේවල්. එතකොට එහෙමනම් අපට පස්දොර නිසා සහ මනෝද්වාරය නිසා දොරවල් හයෙන් රූප හයක් පහළ වෙනවා. රූප රූපේ, ශබ්ද රූපේ, ගන්ධ රූපේ, රස රූපේ, පොට්ටබ්බ රූපේ, ධම්ම රූපේ කියන එක. දැන් මේක අපිට තේරුම් ගන්න බැරි රූප කියන්නේ ද්‍රව්‍ය කියලා ඉස්සරහා තියෙන එක වශයෙන් හිතන නිසා. ඉස්සරහා තියෙන එක නම් පට ව්‍යාපෝද වලින් හැදිච්ච රූප තමයි. නමුත් මේ විඳින්නේ අරමුණු රසයක් කියන එක තේරුම් ගන්න නැහැ නේ සමාජයේ. එකිනෙකට වෙනස් අරමුණු ඇසුරකට ඇත්තා වූ, එකිට වෙනස් අරමුණු ගොදුරකට ඇත්තා වූ, එකිනෙකට වෙනස් අරමුණු රසය නොගන්නා වූ ඉන්ද්‍රයන් පහක් තියෙනවා කියලා අපිට කියන්නේ. ඒ සමාජයේ කියවට ඇහැයි විඳින්නේ, කනයි විඳින්නේ කියලා, ඇහෙන් රූප බලනවා කියලා බුදුන් වහන්සේලා දාරන්නේ. අරමුණු රසය ගන්නෙ නැහැ. අර දොරවල් හයට සිත පිහිටනවා. සිත අරමුණු රසය විඳිනවා. දැන් ගලප ගන්න. බාහිරින් ඉන්න පුද්ගලයා එක්කෙනෙක්. ඔහුව හතුරෙක් කරගත්ත කෙනාට මේ සිතේ හතුරෙක් ඉන්නවා. ඔහු මිතුරෙක් කරගත්ත කෙනාට සිතේ මිතුරෙක් ඉන්නවා. ඔහු ගැලුම්කාරයා කරගත්ත කෙනාට ගැලුම්කරුවෙක් ඉන්නවා. ඔහු අඳුරන්නේ නැති කෙනාට කවුද මිනිස්සෙක් කියලා ඉන්නවා. දැන් මේ වේදනාව ඇති කරන්නේ ඉස්සරහ පුද්ගලයාද තමන් හදාගත්ත චිත්තසයිසිකේද? අරක හේතුවක් විතරයි. ඒක නෙමෙයි රූප රූපේ. එහෙනම් තමන් හදාගත්ත හතුරා මිතුරා, ගැලුම්කාරයා කරදරකාරයා කියන චෛසිකේ. ඒක රූප රූපේ. ඒක තමයි අපේ වේදනාවෙන් විඳින ඉස්සරහ තියෙන එක නෙවෙයි. ඉස්සරහින් එක්කෙනයි. නමුත් මෙතන හතුරා වශයෙන් විඳි, මිතුරා වශයෙන් විඳි, ගැලුම්කරුවා වශයෙන් විඳි, කරදරකාරයා වශයෙන් විඳි. ඒ රූප රූපේ නේද? ඒක තේරුම් ගන්න දිග්ග කල්පනා ශක්තියක් ඔස්සේ තෙන්න එන්න වෙනවා. එතකොට පංචස්කන්ධ විග්‍රහයෙන් නාම රූප කියන්නේ, නාම කියන්නේ ස්ත රූප කියන්නේ කය කියලා උගන්වපු එක අපිට අයින් කරන්න වෙනවා මහප්පදේශනාවලට අන්න. මන්දයත් අපි දවල්ට හිතමුක රූප කියන්නේ ඉදිරියෙන් තියෙනේවල් කියලා. හොඳයි සිහිනෙට යනවා අපි. දැන් සිහිනෙන්ත් ඔබට පේනවා. මගුල් ගෙදරක් පේනවා, ආමගුලක් පේනවා, ඇතෙක් පේනවා, එහෙම නැත්නම් රත්තරන් මාලයක් පේනවා. සිහිනෙන් පේන්නේ මතක තියාගන්න. දැන් බාහිර වස්තු වල නෑ, බාහිර වස්තු වලින් හඳුනාගත්ත සිතුවිල්ල තමයි පහළ වෙන්නේ. හොඳයි රන් මාලයට ගිජු නම් ඒ ආසාව එතන උපදින්නේ නැද්ද? නාගයෙක් දැක්කොත් එයාට තියෙන බය උපදින්නේ නැද්ද? ආමගලක් වුණොත් ඒකේ ශෝකේ නැද්ද? මංගල උත්සවයකට ගියොත් ඒකේ සතුට නැද්ද? දැන් බාහිර රූප තිබුණාද මේකේ? බින්දේ මොකද්ද? Taman හිතට ආපු දෙන්නේ. ඒ කියන්නේ සිතුවිල්ලක් විඳින්නේ අපිනේ. ඉතින් දවල්ටත් ඕක විඳින්න කියන එක තේරුම් ගන්න නුවණ තියෙන්න වෙනවා. මේ හිසීනේදී කරන්නේ බාහිර වස්තු වල උදව්වෙන් සිතට ගත්ත සිතුවිල්ල පහළ වෙච්ච එකට අනුව ඒක විඳින එක. දවල්ට කරන්නේ බාහිර දේවල් වල දාගෙන තමන්ගේ හිතට පහළ සිත විඳින එක. ඒකට එහෙනම් රූප කියන්නේ හැම විටම අරමුණක්. ඔතෙන් එන්නේ නැතිව ඉන්හාට යන්න බෑ. ඔක තමයි මට පැහැදිලි කරන්න තියෙන රහස. ඒ නිසා ඔය ලංකාවේ තියෙන බුද්ධ ජයන්ති පිටකේ අමතරව සමහර අය පිටක ලියලා තියෙනවා. ලියලා තිය කොච්චර වරද්දර කියලා තියෙනවා නම් රූප කියන්නේ වරහන් ඇතුලේ පට ව්‍යාපෝ තේජෝ කියලාම ලියලා තියෙනවා. මේ රූප කියන්නේ පට ව්‍යාපෝ තේජෝ නම් මනෝද්වාරයට පේන්නේ නැහැ, පට ව්‍යාපෝ තේජෝ පෙන්වන්න වෙනවා අපිට. නෑ. ඒ නිසා ඔවුන්ට රූප කියනකොට මතක් වුණා ශරීරය කියන එක. මේ දොරවල් හයට හම්බ වෙන අරමුණ රූප රූප, ශබ්ද රූප, ගන්ධ රූප, රස රූප, පොට්ටබ්බ රූප කියන එක අමතක වුණා. ඒ නිසා පංචස්කන්ධ බෙදීමේදී නාම රූප කියන එකේ නාම විතරක් සිත කියලා, රූප කියන්නේ කාය කියලා බෙදලා જાතියක් අනාත වුණා. ගොඩ එන්න බැරි තරමට. සත් මොකද්ද? මහාප්පදේශනාවලට අනුව මේක බැහැර කරන්න බැරි නම් ඉදිරියට යන්න බෑ. මම බැහැර කරන්නේ එහෙමයි. මන්දයත් රූප තණ්හා, ශබ්ද තණ්හා, ගන්ධ තණ්හා කියන්නේ ශරීරයට තියෙන එකක් නෙවෙයි, අරමුණට තියෙන කාරණා.
ඒ වගේම සත්තට්ඨාන කුසල සූත්‍රයට අනුව එහෙනම් දොරවල් 6න් පහළ වෙන අරමුණු 6 තමයි වේදනා 6න් විඳලා සංඥා 6න් හඳුනාගෙන සංකාර 6න් බැඳලා විඥාන 6න් දැනගන්න. එතකොට කයත් නෙමේ පංචස්කන්ධේ පඨවි ආපෝ දෙත් නෙමේ දොරවල් 6 නිසාම ස්කන්ධ පහේව 6ක් පහළ වෙනවා. ඒක පහළ වෙන්නේ අරමුණ මුල් කොටගෙනනේ. දැන් මෙතන තමයි මේ අරමුණ තුළ තමයි මේක වර්ධින්න නිසා ගැලවෙන්න ඕන. ඔය ටික පැහැදිලි කරපුවාම ඉතින් එහාට මට මේ සූත්‍රයට යන්න පුළුවන්. මම ඒක ගත්තේ ඔය. දැන් මේ රූප කියන්නේ හැම විටම අපි කටයුතු කරන රූප අරමුණ, ශබ්ද අරමුණ, ගන්ධ අරමුණ, රස අරමුණ හැම විටම අපි මේ අරමුණක් එක්කලා ඉන්නේ. බාහිරින් යනවා එනවා කනවා බොනවා කියලා වචන කතා කළාට, අම්මා තාත්තා අක්කණන්ගේ අයියා මල්ලි කියලා නෑදෑකම් කතා කළාට, ඒ හැම එකක්ම අර සබ්බ සූත්‍රයට අනුගත් කල අසත් රූපයත් කනත් නාසයත් දිවත් රසත් කයත් පහසත් සිතත් අරමුණුත් යන මේවා කියලා ඒවට අයිති වෙනවා. මෙන්න මේ ස්කන්ධ පරිහරණය කියන එකට එන්නේ නැහැ පංචශීලයේ සිට උපසම්පදා සීලය දක්වා ශික්ෂාපද සංවරය තුළ. ඒක වෙනම පුද්ගලයෙක්. මව කුසෙන් බිහි වුණ තැන ඉඳන් මැරෙන කල්ම ඉන්න පුද්ගලයෙක් තමයි සංවර වෙන්න හදන්නේ. කායික දෙකට බෙදන්නේ නැතුව. ඒක පුතග්ජන භාවය තුළ තියෙන සංවරය. ඒක තුළ බුදුරජාණන් වහන්සේ වදාළ අනිදුක්ඛානාත්මේ පාවිච්චි කරන්න බෑ. ඒක තුළ බුදුරජාණන් වහන්සේ වදාළ දික්ක ධම්ම පරියාය නැත්තම් දුක හේතුව නැති වෙන සරල මාර්ගේ පාවිච්චි කරන්න බෑ. ඒක තුළ පටිච්චසමුප්පාදේ සහ නිරෝධය දකින්න බෑ. ඒක තුළ කර්ම රැස් කිරීම සහ කර්මක්ෂය කිරීම හඳුනා ගන්න බෑ. ඒක තුළ ප්‍රමාදේ සහ අප්‍රමාදේ හඳුනා ගන්න බෑ. මරණ සතිය වඩන හැටි සහ මරණයටපත් වෙන හැටි හඳුනා ගන්න බෑ. බුදුන් වහන්සේ වදාළ එකම ධර්ම කරුණකටවත් නිවැරදි පිළිතුරු නෑ ඒකේ. මොනෝක තේරුම් ගන්න. මම මේකට ලස්සන වචනයක් කියනවා. ඔය සිංහල භාෂාව ඉගෙන ගන්නකොට නැත්නම් ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්නකොට ඉංග්‍රීසියෙන් අලුත් වෙන වචන පාවිච්චි කරන්න දන්නේ නැති දරුවෝ ඒකට ශබ්දකෝෂය පාවිච්චි කරනවා. ඒකෙන් තමයි අර්ථය ගන්නෙ. අනිත් වගේ මේ බුදුරජාණන් වහන්සේගේ දේශනා සඳහා හොඳ අටුවාවක් තියෙනවා. ඒක ඔය මහා පච්චරේ කුරුන්දි කියලා කතා කරන්නව මේ අපි කතා කරන පොත්පත් නෙමෙයි මම කියන්නේ. පොත්පත් සම්බන්ධයෙන් මට විශ්වාසයක් තිබෙන්නේ රහතන් වහන්සේලා යමක් විස්තර කරා නම් ඒක විශ්වාස කරන්න පුළුවන්. ඒකත් සිංහලට පරිවර්තනය කිරීමේදී පරිවර්තනය කළේ පුතග්ජනය නම් රහතන් වහන්සේලා කියප එක සිංහලින් නැහැ. පාලිය තමයි තියෙන්නේ. උතන තමයි මේ රහස තියෙන්නේ. මතකයි මෑතදී රටේ ප්‍රසිද්ධ නැත්නම් අපට වඩා වියත් හිමි නමක් ප්‍රකාශයක් කරනවා. ධර්මයේ හොයන්න යනකොට පාලි දැනගෙන හිටියට කමක් නැහැ. මොකද ඔය සිංහලට පරිවර්තනය කරන්න ගියාය මොනවද ලියලා තියෙනවද දන්නේ නැහැ කියලා කිව්වා. මම ඔක අද නෙවෙයි කියන්නේ. එහෙම කෙනෙක් කියනවා මට ඇහුණා. ඔය එක ඇත්ත තමයි. ඒක ඉතින් ඔබට තේරෙන්නේ තව ටිකක් කල් යනකොට යම් තැන්වල ලියලා තියෙන ආකාරයේ සිංහලෙන් බලපුවම වැරදි බව තේරෙනකොට තමයි ඒක තේරෙන්නේ. අපිට මේ තැන් අහුවෙලා තියෙනවා. දැන් මගේ පොත්වල මම ඉරි ගහලා තියෙනවා විශේෂයෙන්. එහෙනම් අපිට මේක තේරුම් ගැනීමේදී අපි ළඟ මේ අටුවාව තියෙනවා. ඒක මම කියන්නේ පංචස්කන්ධ අටුවාව කියලා. අපි ළඟ සිදුවෙන පංචස්කන්ධයගේ ඉපදීම මැරීම තේරෙනවා නම් ඒක තුල තමයි සම්පූර්ණ බුදුදහම ඔක්කොම තියෙන්නේ. ඒකෙන් පිට පැන්න ගමන් මේක වැරදි කියන්න පුළුවන්. ඒකේ තිබෙන්නේම ditthudama පරයයක්. එකක් දුකට වැටෙන හැටි අනික දුකින් ගැලවෙන හැටි. ඒ දෙක විග්‍රහ වෙන්නේ නැත්නම් පැත්තකින් තියන්න කියන්නේ ඒකයි බුදුරජාණන් වහන්සේ. දැන් ඔබට තේරෙනවද ඔබ ළමා කාලේ ඉඳලා අද දක්වා ස්ත්‍රියක් පුරුෂයෙක් ගිහියෙක් පැවිද්දෙක් අම්මා කෙනෙක් ගුරුවරයෙක් තවත් කෙනෙක් වශයෙන් ආව ගමන. ඒ පුද්ගලෙක් වශයෙන් ආ ගමන. ඒකෙදි ඔබ ඔය අරමුණු ගැනීම කියන කාරණේ කළා. අරමුණු ගැනීම කියලා හිතුවේ නෑ වුණාට. දොරවල් පහෙන් අරමුණු ගත්තා. අරමුණු අරගෙන ඒවට අදාළ අගය එකතු කිරීම කළා.
ඒ අගය එකතු කිරීම තුළ ඔබට අදාළ ආවේනික මතක ගබඩාවක් විතරක් නෙවෙයි. මතකයේ ඉක්මවා ගිය බැඳීම් ගබඩාවක් තියෙනවා. මේකට කියන්නේ උපන්න කුසල කියලා. එහෙම අප පිටිපස්සෙන් එන්නට හදාගත්ත ආවේනික අගයන් ටිකක් එක්කලා තමයි අපි සමාජයට මුහුණ දෙන්නේ. ඒක අරමුණක් තුළ එක වතාව නෙමෙයි 10000 වතාව පාවිච්චි කිරීම තුළින් බලවත් කරපු දෙයක්. දැන් මෙතන තමයි මේ කරුණ උන්වහන්සේ දැනමින් පැහැදිලි කරලා තිබෙන්නේ. ඒ පැහැදිලි කරන්නේ පළවෙනියෙන් පැහැදිලි කරන්නේ පංච උපාදානස්කන්ධේ බවට පත් වෙන හැටි. ඒක වෙලානේ තියෙන්නේ. ඕන කෙනෙකුට ඒක වෙලා තියෙන්නේ. ඒක තමයි උණ දේ සහ වෙමින් පවතින දේ කියලා කියන්නේ. අනතුරු පැහැදිලි කරන්නේ ඉන්නේ දැන හැටි. දැන් එහෙනම් මේකට කියනවා රාද වීම සුව ආකාරයට වර්ධින හැඩයට කියනවා භව නිට්ටි. නිවැරදි කරගන්න අයට කියනවා භව නිරෝධ. භවෙන් නිදහස් වෙන එක. මේ දෙක විතරයි. මුළු බුදු සමයේම මේ දෙක විතරයි. මේ න්‍යායෙන් හෝ තවත් වෙනත් ධර්ම න්‍යාය ඕන එකක් තුයි. දැන් එහෙනම් මෙතනින් එහාට තේරුම් ගන්න ඔබ හැමෝටම ඇස නිසා, කන නිසා, නාසය නිසා, දිව නිසා, කය නිසා, සිත නිසා ගන්න අරමුණ රූප වශයෙන් උත්. ඒ විඳින චෛතසිකයේ වේදනා වශයෙන් උත්. ඒ හඳුනන චෛතසිකයේ සංඥා වශයෙන් උත්. එයත් එක්කලා ඇති කරගන්නා වූ චේතනා ස්වභාවයේ කුසල කුසල සංඛාර වශයෙන් උත්. මේ රූප වේදනා හතරෙන් කරපු කාර්යය වෙන මොකක්වත් නෙමෙයි විඥාණයෙන් දැනගන්නේ. ආ විඥාන වෙන කොහොමවත් තිබිලා ඉන්නේ නැහැ. මේ හතර කොහොමද හැසිරුනේ? රූපේ කැළුණාද ගැටුණාද? වේදනාව සැප දුක් උපේක්ෂාවෙන් වින්දාද? සංඥාවෙන් කොහොමද හැඳුනුනේ? සංකාරයෙන් කොහොමද බැඳුනේ? ඒ ආකාරයේ නිර්දේ වාර්තා කිරීමට තමයි විඥාන චෛතසිකය අවශ්‍ය වෙන්නේ. ඔන්න ස්ත්‍රී පුරුෂ ගිහි පැවිදි වේදෙන්තර ඔක්කොම බුදුන් වහන්සේ රූප වේදනා සංඥා සංකාර පහකට කොටු කළා. හරි ලේසි තේරුම් ගන්න. දැන් බුදුන් වහන්සේ වදාරනවා ප්‍රාදනේ අහන්නේ ස්වාමීනි භව නෙත්ති. භව නෙත්ති කියන වචනේ පාවිච්චි කරන්න භව බන්ධන කියන එක. භව බන්ධනය කියලා කියනවා කොහොමද භව බන්ධනේ සිද්ධ වෙන්නේ? ඒ වගේම ඒකෙන් නිදහස් වෙන්නේ කොහොමද? ඉතින් ඕක තමයි ditta සම්පරයය කියලා කියන්නේ. මිනිසාට ජීවත් වෙන්න ගිහින් සසරට බැඳෙන හැටි. ජීවත් වෙන්න ගිහින් නොදන්නකම නිසා සසරට බැඳෙන හැටි. තේරුම් ගත්තයින් පස්සේ ජීවත් වෙන එක නතර වෙන්නෙත් නෑ. බැඳුන ටික අයින් කරගන්න අතර අලුතින් බැඳෙන්නේ නැතුව ඉන්නත් ඕන. දැන් ඔබත් එහෙමනම් මම කියන ආකාරයට සමාජයේ මතෙන් රිහා යමින් පංචස්කන්ධය කියන්නේ කය නෙවෙයි කියන අදහසේ ඉන්නවද? පංචස්කන්ධය කියන්නේ දොරවල් පහ නෙවෙයි කියන අදහසේ ඉන්නවද? පංචස්කන්ධේ රූප කියන්නේ ශරීරය හෝ පඨවි ආපෝ තේජෝ නෙවෙයි කියන අදහසේ ඉන්නවද? එන්න අයින් වෙන්නේ. මොකද රූප කියන්නේ ශරීරය කියලා ගත්තොත් බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයට පත් වුණා කියන එක විස්තර කරන්න බෑ. ඒ සිත උපාදානයන්ගෙන් මිදුනේ කියලා සිත උපාදානයන්ගෙන් මිදුනේ කියලා කියලා තියෙන බුද්ධත්වයට පත් වෙන්නේ. දැන් බුදු වුණා කියන්නේ කය පරිවර්තනයක් නෙමෙයි ඉතින්. දිගටම අවුරුදු 80 දක්වා හිටියා. එතකොට කොහොමද බුද්ධත්වයට පෙර පංච උපාදානස්කන්ධේ බුද්ධත්වයෙන් පස්සේ පංචස්කන්ධේ පැහැදිලි කරන්නේ ශරීරේ. ඔබ හිතලා බලන්න. නමුත් කොහොමද පෙන්වන්නේ? උපාදානයේ බයං විශ්වා ජාති මරණ සම්භාරේ. සත්‍යයට ජාති මරණ ගෙනත් දෙන උපාදානයේ බියක් වශයෙන් දැක ඔබට උපාදානයෙන් මිදෙන්න පුළුවන් නම් ජාති මරණ නැහැ. එහෙනම් සංකිට්ඨේන පංච උපාදානස්කන්ධා දුක්ඛ මිනිස්සුන්ට දුක් ගෙනත් දෙන්නේ පංච උපාදානස්කන්ධය. ඒන් මිදීම තමයි බුදුන් වහන්සේගේ ධර්ම මාර්ගය. සියක් කතාවක් විතර මේ වන විට කියලා ඇති. සෝපාදානස්සකෝ අහං වච්ච උත්පත්තින් පඤ්ඤාපේනි
බමුණ මම මිනිස්සුන්ට රත් වෙන්න උත්පත්ති පනවන්නේ උපාදාන සහිතව විට නොඅනුපාදානස්ස. උපාදානෙන් මිදෙන්න පුළුවන් නම් මම උත්පත්ති පනවන්නේ නැහැ. උපාදානෙන් මිදීමත් කියන එක පංචශීලයේ සිට උපසම්පදා සීලය දක්වා සීල තුල විග්‍රහ කරන්න බෑ. අන්න රහස. ඒක තියෙන්නේ පංචස්කන්ධය තුළ උපාදානය වෙන්නේ පංචස්කන්ධය තුළ තමයි උපාදානයෙන් මිදෙන්නේ. ඒක පංචස්කන්ධ ධර්මතාවයේ ගැඹුරට හරියට තේරුම් ගන්න නැති තාක්කල් අපට ධර්මයේ සරණ ගන්න බෑ. බුදුන් වහන්සේ වදාළ ධර්මයේ සරණ ගන්න බෑ. ඉතින් මම දකින්නේ ඉස්සරහට මම අගට මේක කියන්නම් කියලාත් තියෙනවා. අපේ බෞද්ධ ජනතාවට ඔවුන්ගේ වරදක් නෙවෙයි. පරම්පරාවෙන් හම්බුන වචනයක් කියමින් ධම්මං සරණං ගච්ඡාමි කියා ඉන්න ඇරුණාම පුතග්ජන කිසියෙකුටත් ධර්මයේ සරණ ගන්න බෑ. කියා ඉන්නවා. ඔය ධර්මයේ සරණ තියෙන්නේ ගඩොල් කපන්න හරි වාහන එලවන්න හරි කුඹුරු වැඩ කරන්න හරි ගෙවල් හදන්න හරි නෙමෙයි. සසර දුකින් මිදෙන්න. සසර දුකටපත් වෙන්නේ ධර්මයේ දන්නේ නැති නිසා අධර්මයක් පාවිච්චි කරන නිසා එයින් මිදෙන්නයි ධර්මයේ සරණ තියෙන්නේ. නම් සසර දුකින් මිදෙන්න යන අය කවුද? මම නම් දකිනවා සෝවාන් වලින් එහාට අය තමයි සසර දුකින් මිදෙන්න යන්නේ. අනිත් අය සසරටම යනවා. එහෙනම් ආර්ය සත්‍ය ධර්මයේ සරණ තියෙන සෝවාන් වලින් එහා පැත්තේ යට කියලා මම කිව්වොත් කල් වැඩිද? අනිත් කාටවත් මේ බුදුන් වහන්සේ වදාලා ධර්මයේ සරණ කරගන්න තේරෙන්නේ නැහැ කියලා. ඒ තමයි බෞද්ධය වැටලා ඉන්න අගාධයේ තරම. නමුත් ඒක ප්‍රසිද්ධියම කියවෙන්නේ නැහැ. කියවන්න තරම් හැකියාවක් බොහෝ දෙනාට නැති වෙන්නේ නැති. දැන් අපි අපේ කාලය අරන් යන්න ඕන මම මේ කියපු එක තේරුම් ගන්න. කොහොමද බුදුරජාණන් වහන්සේ රාදට පෙන්නන්නේ? රූපේ කෝ රාද, වේදනා කෝ රාද, සංඥා කෝ රාද, සංඛාරා කෝ රාද, විඥානා කෝ, එහෙම පහටම පෙන්නන වෙනම. දැන් බලන්න. යෝ ඡන්தோ, යෝ රාගෝ, යෝ නන්දියෝ, යා නන්දියෝ, යා තණ්හා. තව එහාටත් තියෙනවා ඔය ටික අපි ලිහානෙම ඉස්සර වෙලා. රාදය රූපයට යම් කැමැත්තක්. ඡන්ද කියන එකේ. ඒ වගේම ඇල්මක් රාගයක්. ඒ වගේම නන්දියක් සතුටින් පිළිගැනීමක්. ඒ වගේම තණ්හාවක්. දැන් මේ රූපේ කිව්වෙ මොකේද? ශරීරයටද? එහෙනම් දොරවල් 6ට ගලපන්න බෑ. නමුත් දොරවල් 6ෙන්ම තමයි ස්කන්ධ පහේ වහයක් පහළ වෙන්නේ. එහෙනම් රූප තණ්හා කියන්නේ ශරීරෙට තියෙන තණ්හා වෙන්න බෑ. ජීවත් වෙන්න ගිහින් අරමුණු ගැනීමේදී තමන් ගන්න රූපය හතුරාකට මිතුරාකට කැමැත්තකට අකමැතිකට එයත් එක්ක බැඳෙනවා. අරමුණ කෙරෙහි බැඳෙනවා. දැන් උපාදානයන්නේ කය ඇතුලේ නෙවෙයිනේ. සිත ඇතුලේ. ඉතින් කය කියලා ගත්ත කෙනෙකුට සිත ඇතුලේ උපාදාන වෙන හැටි පැහැදිලි කරන්න බෑ. ඔන්න ඔතන තමයි රහස තියෙන්නේ. එහෙනම් මම ඔබට මේ අවුරුද්දක් තිස්සේ ධර්ම දේශනා කරලා තියෙන නිසා තමයි මම මෙහෙම සිවුම්ම හොඳට කියන්නේ. නැත්නම් එකපාරට ධර්ම දේශනා කරලා කියන්නේ නැහැ අපි. ඒ නිසා කියා ඉන්න ලියලියා ඉන්න පාඩම් කරන්න ඇරුණාම මේ වැඩේට අවිතරණය වෙන්න බෑ අර වැරදි විදිහට ගත්ත කිසියෙකුට. අපි බලමු. දැන් එතන රූපේකෝ රාගත කියවහම එහෙනම් රූපේ, ශබ්ද රූපේ, ගන්ධ රූපේ, රස රූපේ, පොට්ටබ්බ රූපේ, ධම්ම රූපේ කියලා හයටම හරියන්න ඕන. එකකින් විග්‍රහ කරපුවා. දැන් හරිද? යා ඡන්தோ. යෝ ඡන්தோ. ඡන්ද කියන්නේ කැමැත්ත ඇල්ම. එතකොට රූප තණ්හා. ශබ්දේදී ශබ්ද තණ්හා. ගන්ධේදී ගන්ධ තණ්හා. රසේදී රස තණ්හා. පොට්ටබ්බේදී පොට්ටබ්බ තණ්හා. දැන් අරමුණු 6 නෙවෙයිද අපි ඇලෙන්නේ දොරවල් 6.
යෝ ඡන්தோ යෝ රාගෝ. ඒ කෙරෙහි ඡන්ද කියන වචනේ ඔක්කොම තව එහාට යනකොට මම ගන්නම් විස්තර කරලා. ඡන්ද කියන්නේ එතකොට ඒකේ කැමැත්ත. තව එහාට ඒක වර්ධින හැටි තියෙනවා. ඒ වගේ ඇල්මක්. ඒකෙන් සතුටක්, නන්දියක්. ඒ කෙරෙහි තණ්හාවක්, අනුරූප තණ්හා. රූපේ නැවත නැවත විඳින්න හෝ රූපේ අරමුණු රස විඳින්න තියෙන එක. ये උපායුපාදානේ චේතසෝ අදිඨානා බිනිවේසානුසය. ඔන්න වචන ටික තියෙනවා. බෙහා ගන්න. තව ටිකක් එහාට අරගෙන. ये උපායුපාදානේ කිසියම් උපාදානයකට දෙතරයක් වෙන්න උපායුපාදානේ බැඳීමකට කියන අර්ථ දෙකක්. සිත චේතසෝ සිත මේ රූපය කෙරෙහි අදිෂ්ඨානයක් දැඩිව ගැනීමක්. ඒ වගේම අබිනිවේෂණ අනුසය. අබිනිවේෂණ ඔය අභි කියන වචනේ ඇතුළතින් කියන අර්ථය ගන්න. එතකොට ඇතුළත වාසය කිරීමක්. ඒ අරමුණෙහි ඇතුළත වාසය කිරීමක්. ඒ වගේ තරම් චිත්ත ඇතුලේ පැවැත්වීමක් අනුසය. අදිඨානාභි නිවේස අනුසය. ඔක්කොම එක පොච්චර මහන්තිලා දෙනවා බලන්න මේක කියන්නේ. රූපේ කුරාද යෝ ඡන්தோ යෝ රාගෝ යේ රන්දියෝ ඒ තණ්හා ඊට පස්සේ යෝ චේතසෝ අදිඨානාභි නිවේසානුසය. උපායුපාදානේ ඒ උපායුපාදානේ උපායුපාදානේ. දැන් මේක විග්‍රහ කරන්නේ කොහෙද බලන්න? ජීවිතයත් තුළ විග්‍රහ කරනවාද? අරමුණක් තුළ නේද? දැන් මොකද කළේ? මෙන්න මෙහෙම අපි මේ ළමා කාලෙන් පස්සේ මේ අරමුණු ගන්න ගියාම ඒන අරමුණත් එක්කලා ඇලීම මුලාව ගැටීම මුලාව අරමුණේ තමයි මේක හටගන්නේ. ඇලෙනවට කියනවා ලෝභ, මමත්වෙන් ගන්න කියනවා මෝහ. ගැටෙනවට කියනවා දෝෂ, මමත්වෙන් ගන්න ගැට මෝහ. ලෝභ දේශ මොහ වශයෙන් නෙවෙයි, ලෝභ මොහ දේශ මොහ වශයෙන් අරමුණු ගැනීම පටන් ගන්නවා ළමා කාලේ පහු වෙනකොට. දැන් මොකද වෙන්නේ? අර කියපු කතාව වෙනවා අපේ අරමුණ ඇස තුල, කන තුල, නාසය තුල, දිව තුල, කය තුල අර කියපු කතාව සිද්ධ වෙනවා. යෝ ඡන්தோ යෝ රාගෝ යේ නන්දි ඒ තණ්හාය යේ උපායුපාදානේ චේතසෝ අදිඨානාභි එනුසය. අනුසය ඇතුළත හිත ඇතුළත අනුසය තැබීම. අදිඨානාභි නිවේසානුසය. ඔය එක මොහොතක සිදුවෙන දේ තමයි මේ ගොඩාක් විස්තර කරන්නේ. ඉතින් ඕක තමයි මම වෙනත් වලින් පෙන්වලා තිබින්නේ ඔබට. අරමුණු රසයෙන් විඳින්න ගිහින් අරමුණේ ඇලීම ගැටීම තුළ ඒතම් මම. ඒ අරමුණ මම කොට ගන්නවා. ඒ තෝහං අස්මින්. ඒ මම මගේ කොට ගන්නවා. ඒසෝ මේ අත්තා මගේ ආත්මය. දැන් මගේ ආත්මය පැහැදිලි කරන්න ඕන ජීවිතය තුළ නෙවෙයි, රූපය තුළ, ශබ්දය තුළ, ගන්ධය තුළ, රසය තුළ, පොට්ටබ්බය තුළ, අරමුණක් තුළ. එතකොට හරි නැද්ද? රූප තණ්හා, ශබ්ද තණ්හා, ගන්ධ තණ්හා, රස තණ්හා, පොට්ටබ්බ තණ්හා, තණ්හාය ජායති සෝකෝ, තණ්හාය ජායති භයං. ලෝකෙ සිද්ධ වෙන එක වෙනයි, අපට කැමති පරිදි තමයි අපි මේක මේ ඇලිලා ගැටිලා වෙනස් කරගෙන තියෙන්නේ. අගේ එකතු කිරීමක් ඔකට කියන්නේ. අගේ එකතු කිරීම කියන්නේ මම මෑතදී හොයාගත්තේ මේ ආර්ථික විද්‍යාවේ වචනයක් තුලින්. කජ ටික පොළොට ගිහින් විකුණුනොත් එහෙම ඒක නිකන් ගෙඩි ගන්නට හම්බ වෙනවා. ඕක රෝස් කරලා අරගෙන ඔකට පැකට් කරලා ලුණු දැම්මොත් හරි ටේස්ට් කළොත් හරි තව වටිනාකම දෙගුණ කරනවා. ඒක අගයක් එකතු කරලා අර කජුම තමයි. මුස්ලිමයිට වටිනාකමක් හම්බ වෙනවා. ස්කන්ධ 15 වෙනවා අපිට හැමදාම.
අපි විසින් බුදුදහම දන්නේ නැතුව මේ භව බන්ධනයක් මේකේ හැදෙන බව. එහෙම නැත්නම් මේකෙන් තමයි භව නිත්‍ය හැදෙන්නේ කියලා දන්නේ නැතුව අපි කුඩා කාලේ ඉඳලා අගේ එකතු කරනවා මේකට. අගේ එකතු කරන්නේ මොකද? භව නිත්‍ය. මේක වෙන තැනමම වෙන ලස්සනට කියලා තියෙනවා. ඔය කියපු වචන ටික වගේම මම මේක වෙන තැනකින් ගන්න. ඔබට කියලා තියෙන තැනකින්. ඔබ බලන්න පුරුදු වෙන්න ඇස තුල, කන තුල, නාසය තුල, දිව තුල මේක එහෙමයි බලන්න ඕනේ. අරමුණක් තුල බලන්න ඕනේ නිකන් පොතපාඩම් කරගත්ත වේලි වලට හරියන්නේ නැහැ. දැන් මේ වෙන විදිහ කොහොමද පෙන්වන්නේ වෙනත් තැන්වල? ඔය සංයුත්නිකාය සූත්‍ර 100ක විතර තියෙනවා. චක්කුඤ්ඤ පටිච්ච රූපේ චුප්පල් චක්කු විඥානං තින්නම් සංගති පස්සෝ. ඔය තමයි තවත් විදිහව පේන්න නැහැටි. අන්න ඇසේ ප්‍රසාදයේ තියෙනවා, ඉදිරියෙන් රූප කලාපයක් තියෙනවා, රූපයක් හැඩයක් ආලෝකේ වැටලා ඒක ඇවිදින් අපේ ඇහැ ඇතුළත හදනවා රූපයක්. එතකොට එතන තියෙන කාරණා තුනට කියන්නේ ඇසේ ප්‍රසාදයේ අරමුණු ගන්න පුළුවන් හැකියාව. ගෝචර රූපය කියන්නේ අර පටිබිම්බය, ඉස්සරහ එක නෙමෙයි රූප රූපය. ඒක හඳුනන සිත චක්ක විඥාන. මේක තුල තමයි දැන් මේ අර කියපු මේ යෝ ඡන්தோ යෝ රාගෝ මේ කියන කාරණේට සිද්ධ වෙන්නේ මෙතන තමයි. ඒක තමයි මේ අනිත් පෙළෙන් පෙන්වන්න හදන්නේ. පස්සපච්චය වේදනා. අර කියපු වේදනාමයි අර රූප වේදනා කියලා කිව්වේ. ස්පර්ශය හේතු වෙනවා විඳින්න. විඳින්නේ තමන්ට කැමති පරිදි. ඒට අනුව වේදනාපච්චය තණ්හා. වේදනාව ප්‍රත්‍ය වෙනවා ඒකට මමත්වයෙන් ගන්නට. ඔන්න ඔය තණ්හා කියන පදයෙන් ගන්න මුලාව තමයි මේ බුදුදහමේ මම කියන්නේ. මම කියන අකුරු දෙක හෝ ශරීරය නෙමෙයි. රූප තණ්හා, ශබ්ද තණ්හා. තණ්හාවනොත් මොකද වෙන්නේ? අන්න අතර පේනවා ඒ උපාදානේ. ඒක යම්කිසි සිත ඇතුළත පවත්වනවා. ඉවර කරන්න තු. මම ඔක ලේසියෙන් අරින්නේ මට වෙලාවක් ආවයි කියලා අදිඨානාබිනිවේසක් බවට පත් කරගන්න චිත්තාභ්‍යන්තරේ. එතකොට මොකද වෙන්නේ? ස්කන්ධ පහ නැතුණට හේතුවක් ඉතුරු වෙනවා. අන්න භව බන්ධන. භව නිත්‍ය. ස්කන්ධ පහෙන් පහට ස්කන්ධ පහ නැතෙනවා. උපාදාන වී අවසන් වීමට භව නිත්‍ය කියලා කියනවා. අරමුණ තුළ තණ්හාපච්චය උපාදාන, උපාදානපච්චය භව. මෙන්න මේ අරමුණක් තුළ තණ්හා උපාදාන භව වීමටම තමයි අවිද්‍යා සංකාර කියන්නේ. එහෙනම් අරමුණක් තුළ කිව්වම ඇසේ, කනේ, නාසයේ, දිවේ, කයේ, සිතේ දොරවල් හයම තුළ වෙන්න බැරිද උක? පස්සපච්චය වේදනා වෙනස් වෙන්නේ රූප, ශබ්ද, ගන්ධ, රස, පොට්ටබ්බ ධම්ම විතරයි. වේදනාපච්චය තණ්හා, තණ්හාපච්චය උපාදාන, උපාදානපච්චය භව දොරවල් හයෙම සිද්ධ වෙනවා. භව නිත්‍ය. දොරවල් හයෙන් විතරද? අරමුණ ගත්තාම අරමුණ තුල පව නැද්ද? අරමුණ තුල පින නැද්ද? අරමුණ තුල ධානය නැද්ද? අපිට නැති වුණාට. ඒ ඕනෑම අරමුණක් තුල අර යෝ ඡන්தோ යෝ රාගෝ එකනේ ගත ටික සිද්ධ වෙනවා නම් ඒ නන්දි ඒ තණ්හා ඒකේන වචන ටික සිද්ධ වචන අදාළ කාරණේ සිද්ධ වෙනවා නම් ඒ උපාදානේ චේතසෝ සිතෙහි මේ උපාදානයේ කොට ඇතුළත පවත්වමින් යම් කිසි සිතේ දැඩි ගැනීමක් තියෙනවා අදිඨාන සිත ඇතුළත පැවැත්වීමක් තියෙනවා අබිනිවේෂණය ඒ වගේම හේතු ඉතුරු වීමක් වෙන අනුසය. දැන් තේරෙනවද බුදුදහම විග්‍රහ කරන්නේ අරමුණක් තුල කියලා? අරමුණක් තුල සිල් රකින්න පුළුවන් ද පන්සල් වල උපසම්පදා සිල් දක්වා මට කියන්නේ? අන්න බුදුදහම යට වුණාට පස්සේ අපිට පුතග්ජන පුද්ගලයින්ට භවගාමී ප්‍රතිපදාවක් තුළ මේ උපාදානයේ තුළ කම් සැප පැත්තට සුගතිගාමීට යන්න පාරක් තමයි පුතග්ජන බුද්ධ ආගමේ තියෙන්නේ. භවගාමී එකේ හොඳ එක ඇරුණාම මේ කියන්නා වූ මේ මොහත විග්‍රහ කරමින් මේ මොහතෙන් සතරට ඇලෙන්නේ මෙතනමයි නිදෙන්න යොදා ගන්න ඕන කාරණාව පිළිබඳව පැහැදිලි කිරීමක් ත්‍රිපිටකයේ පාළියේ තියෙනවා. සිංහලට කියා ගන්න බෑ මොකද පංචස්කන්ධේ රූප, පංචස්කන්ධේ ශරීරේ, පංචස්කන්ධේ රූප එක වට ව්‍යාපෝ තේජෝ එක්ක නාම රූප දෙකට කඩපු හින්දා ද්‍රව්‍ය සහගතයි. නිවැරදි කරගත්තාම මොනම ගැටලුවක්වත් නැහැ. දැන් ඔබට තේරෙනවද එහෙනම් රූපය තුල, ශබ්දය තුල, ගන්ධය තුල, රසය තුල, පොට්ටබ්බය තුල
පස්සපච්චය වේදනා වේදනාපච්චය තණ්හා කියන මේ කාරණේ සිදු වෙනකොට උපාදාන භව අරමුණ හටගෙන නැතෙනවා. නමුත් නැතෙන්නේ හේතු ඉතුරු වෙලා. අරමුණ හටගෙන නැතෙන එකට අනිත්‍ය කියලා තමයි අපේ රටේ තාමත් උගන්වන්නේ. ප්‍රසිද්ධ පුවත්පත්වල ප්‍රසිද්ධ ලේඛකයෝ දාලා තියෙන දේවල් මම කියන්නේ. අරමුණ හටගෙන නැතෙන එක අනිත්‍ය නම් බුදුහාමුදුරුවෝ පහළ වෙන්න ඕනේ නැහැ. ලෝකේ පටන් ගත්ත දවසේ ඉඳලා මිනිස්සුන්ගේ අරමුණ හටගෙන නැතෙනවා. ඒ නැසෙන කාලය තුල සිදුවෙන දේ තමයි මේ පෙන්වන්නේ පමාව. අපි මේ කියපු භව බන්ධනේ හැදෙන්නේ අපි අතට කතා කරපු වචන ටිකෙන්. යෝ ඡන්தோ කියන වචනෙන් පටන් අරගෙන අදිඨානාබිනිවේෂණ ආසා කියන කාරණා තුල සිද්ධ වෙනවා. අන්න බුදුන් වහන්සේ සමාජයට නොබලා තුල මෙන්න මේ පමාව සිද්ධ වෙන්න තිබෙනවා. මේ නිසා ඔබ භවයට මැනිලා ඉන්නවා. ඔබේ කර්ම බීජ ඉතුරු වෙනවා. නම් ඔබට අනාගත විපාකයක් තියෙනවා. දැන් මේ ස්කන්ධ පංචකේ තණ්හා උපාදාන භව තුල තමයි පාප කර්මය සිද්ධ වෙන්නේ. ස්කන්ධ පංචේ තණ්හා උපාදාන භව තුල තමයි පෘථග්ජන පුද්ගලයා තුල පුණ්‍ය කර්මය සිද්ධ වෙන්නේ. ස්කන්ධ පංචකේ උපාදානය තුල තමයි ධානලාභියා තුල ධානයේ උපාදානය සිද්ධ වෙන්නේ. ඒ අය තේරුම් ගන්න ඕන. සමස්තය සඳහා දේශනා කළ බුද්ධ ධර්මයක් නෙමෙයි. මෑතොලින් මම ඔබට ඉදිරිපත් කළා මේ අදහස. සමාජයේ හිතුවට ක්‍රමික සීල ප්‍රතිපදාවක් තුළ මේ නිවන් මාර්ගට යන්න ඕනේ කියලා අපි ඉතින් ලෑස්ති වෙනවා. ටික බණ අහලා සිල් රැකලා ටික දියුණු කරගෙන ඒක මුගාවක් අමාරු වැඩක් කියලා. බණ වැරදි නම් කොච්චර මහන්සි වුණත් වැඩක් වෙන්නේ නැහැ. නමුත් මම උදාහරණ තුනක් අරන් පෙන්නවා. මොහොත 500ක් කැලේට වෙලා ඉඳගෙන මොකද කරන්නේ? මිනිස්සු මරමලා බඩු කරපම් කරුවා. පඬිත සාමණේරයෝ ඝාතනය කරන්න දුවා කඩුවෙන් කොටලා. දෙසරයක් උත්සාහ කළා බැරි වුණා. හොරු කණ්ඩායම කල්පනා කරනවා මෙයා ළඟ මොකක් හරි ආශ්චර්යයක් තියෙනවා කියලා එයත් එක්ක බුදුන් වහන්සේට ගියා. ගිහින් බණ අහලා කෙලින් රහත් වුණා කියලා පෙන්නන්නේ ඉතින් මාර්ගේ ගිහින් වෙන්න ඇති. නමුත් එතකල් සිල් රැක්කද කැලේට වෙලා ආර. ඔහුට පාපේ තිබුණා පාපේ උපාදානය තිබුණා. හැබැයි පාපය උපාදානෙන් නිදිය කරන්න බෑ පාපේම අතහරින්න ඕන. අනිපිනුසිත මාට ඔහු චිත්ත ගහපිතට පිනතුල උපාදානය තිබුණා. බණහලා පිනතුල උපාදානෙන් මෙදෙන මාර්ගය තෝරාගත්ත පිනාත හැරියේ නෑ. උද්දකරාමලා නම් බැරි වුණා ඊට පස්සේ යාට ධානය තුල උපාදානය තියෙනවා. බුදුන් වහන්සේ වෙත ආවිදින් තේරුම් ගත්තොත් ඒ ධානය අනිදුක්ඛානාසන් බල උපාදානෙන් මෙදෙන්න පුළුවන්. ඒ නිසා මැදුම් පිළිවෙත යනු පෞකාරයාට පින්කාරයාට ධානලාභයට තුන් දිනාට වෙන්න පුළුවන් පාරක්. Taman ඉන්න තැන සසරට බැඳෙන හැටි තේරුම් අරගෙන. අන්න එහෙමයි මේ බුදුදහමේ හැමෝටම මේක විවෘතයි කියලා කියන්නේ. ඒ නිසා තමයි අඟුලිමාලට මෙනි 17ක් මරුවයි කියලා නෑ. උපාදානෙන් මෙදෙන්න පාර හම්බ වෙන නිසා ඊට කල් සිල් රැක්කේ නෑනේ අඟුලිමාල. ඒ ආර්ය ග්‍රන්ථ සීලේ පස්සේ පටන් ගන්න. තේරුණාන් පස්සේ. දැන් අපට බුදුන් වහන්සේ පැහැදිලි කරන්නේ මොකද්ද මේ ළමා කාලේ සිට අද දක්වා හෝ ඉදිරියට මේ අරමුණක් තුළ අරමුණට එන දේ කෙරෙහි අර කියන ගති ලක්ෂණ එකතු කරගත්තාම අරමුණ නැසලට නැසෙන්නේ උපාදානයයි. එතකොට ඒක පංචස්කන්ධය නෙමෙයි පංච උපාදානස්කන්ධය. මේ සත්‍යය මොකද කරන්නේ එතකොට? පුද්ගලයෙක් වශයෙන් ඉඳමින් ස්ත්‍රී පුරුෂ ගිහි පැවිදි වශයෙන් පංචශීල සිල් උපසම්පදා සිල් දක්වා සිල් රකිමින් නමුත් පරිහරණය කරන්නේ පංච උපාදානස්කන්ධය. ඔවුන් කවුරුත් භවගාමී. ඔවුන්ට භව නෙත්ති. භව බන්ධනේ ඇරුණාම නිදහසට පාරක් නැහැ. මෙන්න මේ වරද අපි කරගත්ත බව තේරුම් ගන්න. ඔය සිත ඇතුළත පවත්වනවා කියන එක තව ටිකක් මම කියලා දෙන්නම්. ඔය අදිඨානාබිනිවේෂ අනුසයා කියන එක. ඔය අදිෂ්ඨානය කියන හොඳ අදිෂ්ඨානයක් කියන එක නෙවෙයි මට වෙලාවක් ආවායිකෝ කියලා හිත ඇතුලේ තියන්නේ. මේ එළියෙන් අමනාප නෑ වගේ ඉන්නවා හිත ඇතුලෙන් මෙහෙම කරලා තියෙනවා අපිට කියලා කොහොම දෙන්න හොඳ නෑ කියලා පවත්වන්නේ. එතකොට තණ්හා කළොත් හේතු ඉතුරු වීමට තමයි තණ්හාමසය කියන්නේ. ඒක තමයි ඔය කර්ම බීජ කියන වචනෙන් කියන්නේ. කර්ම බීජ රැස් වෙනවා.
කන්න කර්ම සුඛ කර්ම කන්න සුඛ කර්ම කියලා කතා කරන්නේ පාප කර්ම හේතු ඉතුරු වෙනවා පුණ්‍ය කර්ම හේතු ඉතුරු වෙනවා ධාන කර්ම හේතු ඉතුරු වෙනවා එතකොට ඒක කර්ම මාර්ගය. කෘතඥ පුද්ගලයාට කොහොම කළත් පාපයත් කර්ම මාර්ගය පිනත් කර්ම මාර්ගය ධානත් කර්ම මාර්ගය. වචන මතක් කරගන්න කොහොම කියලා තියෙනවා. කන්නම් කන්න විපාකං සුඛං සුඛ විපාකං කන්න සුඛං කන්න සුඛ විපාකං. කර්ම විපාක. මෙලොව වශයෙන් නම් ප්‍රවෘත්ති පරලොව වශයෙන් පාප කර්මයට දුක් විපාක පුණ්‍ය කර්මයට කාමසුද්ධි විපාක ධාන කර්මයට බඹලෝ විපාක. කර්ම රැස් කරලා දුකින් මිදෙන්න බෑ සතර ඇවිදින්න පුළුවන් කියන එක තේරුම් ගන්න පුළුවන් නම් තාමත් එහෙම සමාජයේ නෑ. අපි එහෙම කිව්වොත් අපටත් දොස් කියයි නම් පින් කරන්න එපාද කියලා අපෙන් අහයි. කවුද එපා කියන්නේ? අපි කියන්නේ උපාදානය කරගන්න එපායි කියලා. හොඳ දේවල් කරන්න එපායි කියලා කියන්නේ. එහෙමනම් ඊළඟ කර්මයක් ඇයි දේශනා කරලා දාලේ බලන්න මේ තුනෙන් පුළුවෙනි නම් මේ කියන එකේ මේ කන්න කර්මෙත් උපාදානය තියෙනවා සුඛ කර්මෙත් උපාදානය කියනවා කර්ම සුඛ කර්මෙත් උපාදානය තියෙනවා. ඒ නිසා එක කර්ම මාර්ගය මම එකට කියන්නේ කම්මං සරණං ගච්ඡාමි. බුදුබණ තේරෙන්නේ නැත්තක්කල් බෞද්ධයෝ කවුද? කම්මං සරණං ගච්ඡාමි. මේ ඕනෑම කර්මයකට තමන් අහු වෙලා ඉන්නවා නම් ඒ කර්මය ක්ෂය කරන්නට උන්වහන්සේ වදාරනවා කර්මක්ෂය කිරීමේ කර්මය කියලා එකක්. විදර්ශනා වැඩිම තියෙන එතන කියලා තේරෙනවද? භාවනාව තියෙන එක කියලා තේරුණාද? ඒක තමයි උපාදානය නොකර අවසන් වීම තියෙන්නේ කියලා තේරුම් ගන්න පුළුවන්ද? උපාදානය නොවි අවසන් වෙන්නේ. එතකොට කර්ම රැස් වෙන්නේ නැහැ කර්මක්ෂය වෙනවා. කර්මක්ෂය කිරීමේ කර්මය තුළ විතරයි ධම්මං සරණං ගච්ඡාමි තියෙන්නේ කියලා මම කිව්වොත්. ලෝකේ ඔක්කොම අනිත් පැත්ත හිටියත් මම තනියම මේක කියනවා. මන්දයක් මේ සතර මහා උපදේශ සහ ඒවැ ක්‍රියාකාරීත්වය තේරෙනකොට වෙන්න ඕන දේ. අන්න වෙමින් පවතින දේ කන්න කර්ම සුඛ කර්ම කන්න සුඛ කර්ම ඔස්සේ උපාදාන වෙමින් සතර හදනවා. ඒ උපාදාන වෙමින් සතර හදන ගමන් පව තුල පින තුල ධානය තුල ගුරුවරයෙක් වශයෙන් වෛද්‍යවරයෙක් වශයෙන් දේශපාලනඥයෙක් වශයෙන් කෘෂිකර්මය කරන කෙනෙක් වශයෙන් මවක් පියෙක් ගුරුවරයෙක් ওই වශයෙන් කටයුතු කරන්න පුළුවන්. ඒවා තුළ සමාජයට මෙහෙවරක් සිද්ධ වෙනවා ජීවන උපාය සකස් වෙනවා නමුත් තණ්හා උපාදාන විද්‍යා සංඛාරා ඔක්කොම ගාව තියෙනවා. අර බාහිර සමාජගත දුකේ අඩුවක් වැඩියක් තියෙන්න පුළුවන් යාන වාහන හරන හේතු වෙනස් නිසා. නමුත් අර උපාදානයේ දුකින් මිදිච්ච කිසිවෙක් නැහැ. ඒක තමයි බුදුදහමේ ආර්ය සත්‍ය දුක්ඛය කියලා කියන්නේ. මේ නිසා මේ සියලු දෙනාටම ජීවිත අවසන් වෙනකොට මේ ඇලුන කටියක් තියෙනවානේ ඇලුන ගතිය. ඇලුනත් නැතත් ජීවිත අවසානයේ සියල්ල අතහැර යා යුතුයි. යථාර්ථයක් ඒක. දැන් ඇලිලා තාරින්න ගියාපම තමයි පරදත්තුක ජීවියාට හරි තව වට හරි යන්න වෙන අතහැර ගන්න බැරි කම. අපි කල්තියා දැක්කොත් මේව අතහැරලා යන්න වෙනවා කියලා. එහෙනම් හිතනුත් අපිට අතහැර ගන්න පුළුවන් නම් අම්මා තාත්තා අතාරින්නෙත් නැහැ, ඉඩකණන් අතාරින්නෙත් නැහැ, යතුකම් අතාරින්නෙත් නැහැ. උපාදානයෙන් නොවීම තමයි අතහැරීම කියලා කියන්නේ. බාහිර අතහැරීමක් නෙවෙයි. මොකද මම දැක්කා ඔය සමාජයේ පුවත්පත්වල යම් යම් අය අම්මා තාත්තා පවුල් පිටින් එහෙම නැත්නම් සම්පත් තියෙන අතහැරලා සසුන් ගත වෙනවා. ඔක්කොම අතහැරිය කියලා තමයි කියමුනට කියන්නේ. හොයලා බැලුවොත් අන්තිමට අතහැරියට වඩා විශාල ප්‍රමාණයක් අල්ලගෙන ඉන්නවා ගිහින් කොහේ හරි. ඒ හින්දා බාහිර අත්හැරීමක් බුදුසමය පෙන්වන්නේ නැහැ. අපිට නම් ඉතින් ඔය උපස්ථාන කරන්න ආයෙ නිසා අපිට ඒ තරම් ඒ වගේ වගකීමක් අවශ්‍ය නැහැ. අනිත් අයට එහෙම නෙමෙයි. අම්මගේ වගකීම, තාත්තගේ වගකීම, සහෝදරයන්ගේ වගකීම කියලා මේ යම් යම් යුතුයකම් ටිකක් තියෙනවා. ඕක බහැර ඕක අතහැරලා ගිහින් ආත්මාර්ථකාමියෝ කැලේට රිංගලා කරන භාවනාවක් බුදුදහම උගන්වන්නේ නැහැ. මේක මනුස්සකමක් නෙමෙයි. අමනුස්සකමක් නෙමෙයි. එහෙනම් අපිට මේ කරුණ අනුව තේරෙනවා තේරුම් ගන්න පුළුවන් වෙන්න වෙනවා ළමා කාලේ ධම්මං සරණං ගච්ඡාමියි කියවට උපාදානෙන් මිදීම සඳහා ධර්මයේ සරණ වෙන්නේ උපාදාන වෙන තාක්කල් කර්මයේ සරණ වෙන්නේ කම්මයෝනි කම්ම බන්දු කම්ම පරිසරණෝ යම් කම්මං කරිස්සාමි කල්යාණං වා පාපකම් වා තස්සදායදෝ භවිස්සාමීති කර්මය තුළ බුදුන් වහන්සේ පහළ වෙන විට කර්මය තුළ අනාගත අපාය, කර්මය තුළ කාමසුගතිය, කර්මය තුළ රූපී අවිපරි මමතල සත්‍ය අවිද්දා.
ඒ ඇවිද්දේයි ගැලවෙන හැටි කියලා දෙන්න කෙනෙක් නැති නිසා. ඔක වෙයි පස්සේ ගැලවීමක් හෝ වෙනම ලැබෙන විමුක්තියක් නෙවෙයි. ඒකත් තේරුම් ගන්න වෙනවා. දැන් අර මොහොතකට පෙර මා සමග කතා කළේ විදේශීයකත්වයේ ඉඳලා ඔබේ ඥාතියෙක්. පුදුම විදිහට ජීවිත වෙනස් වුණා කියලා නේද කියන්නේ? මම කිව්වොත් එහෙම මගේ විහාරස්ථානයේට බුදුදහම අහලා ඔබේ ජීවිත වෙනස් කරගත්තයි කියලා කියන අය මට ලියුමක් එවන්න කියලා. ලියුම් කී 1000කයි කියලා හිතනවාද පන්සලට? එහෙම මට කතා කරලා කියනවා. ඔබේ ජීවිතය හඳුනාගත්තේ, ජීවිතේ ගැටුම් මාම් කරගත්තේ, දැන් සැනසෙල්ලේ ඉන්නේ ඔබ වහන්සේ මේ කහ පැහැදිලි කරපු කාරණේසයි කියලා. ඒ නිසා ඒක ජීවිතෙන් එහා පැත්තේ ලැබෙන නිවීමක් නෙමෙයි, ජීවිතේ විඳින්න ලැබෙන එක. දැන් මේ මමත්වෙන් අතහැරෙනකොට ජීවිතේ විඳින්න ලැබෙනවා, මමත්වෙන් ගත්තාම ජීවිතේ විඳවන්න ලැබෙනවා. ඕකනේ රහස. දැන් මම දකින්නේ අපි හැමෝම නිශ්ශබ්ද පුද්ගලයන් වශයෙන් හිටියට අපි ළඟ මේ හැංගුණා වූ ක්ලේශ සහගත ස්වභාවයන් තියෙනවා. මේවා තමයි ඊට පස්සේ පෞල් ජීවිතයේ සහෝදරයන් අතර දේශපාලන ජීවිතයේ අවි වශයෙන් පාවිච්චි වෙන්නේ. එතකොට මම දකින්නේ මේ සමාජයේ පුද්ගලයෝ වැරදි කරනවායි කියලා. රජයට එහෙම පෙන්නලා පුද්ගලයන්ට දඬුවම් දෙනවා. ඊට එහා යන්න බෑනේ රජයකට. නමුත් අපි දකිනවා මේ ඔක්කොම වැරදි කරන්නේ කවුද? ලෝභ දේශ මොහ. කය වචන සිත මෙහෙवला ඔබ වරදට පොපොළවල ඔබට දුක් ගෙනත් දෙන්නේ කවුද? මාර්යාගේ හමුදාව. ලෝභ දේශ මොහ. එහෙනම් ලෝභ දේශ මොහ වලින් මුසපත් වීම මරු වසඟයයි. hina වෙලා සන්තෝෂයෙන් ඉන්න ඔබට මොහොතකින් වෙනස් වෙනකොට තේරෙනවා නම් දැන් මේ ඉස්සර හිටපු මම නෙමෙයි ඉන්නේ. මාවත් අමාරුවේ දාලා අනිත් පැත්ත අමාරුවේ දාන්නයි හදන්නේ කියලා ඒ හැඟීමට නොයා ඉන්න තරම් ඔබට හැකියාවක් පාලනය කිරීමේ හැකියාවක් තියෙන්න ඕන වීරයක් දැඩි. මොළදී. මොකද ඒවත් තියෙන නිසා නෙන්නේ. දැන් බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරලා දාලේ කොහොමද මේ විදිහට රූප වේදනා සංඥා සංකාර පහේම මේ කියන අපි කතා කළා වූ යෝ ඡන්தோ යෝ රාගෝ යේ නන්දි යේ තණ්හා යේ උපාදානා චේතසෝ අදිඨානාභි නිවේසානුසය ඔන්න ඔය ටික ඔබ ළඟ තේරුම් ගන්න. මේ තමයි පමාව. මේ තමයි භවවන්දනය. ඇහැ තුලත් ඕක වෙනවා, කන තුලත් ඕක වෙනවා, නාසය තුලත් ඕක වෙනවා, දිව තුලත් ඕක වෙනවා, කය තුලත් ඕක වෙනවා, සිත තුලත් ඕක වෙනවා. පංචස්කන්ධ මට්ටමින්. දැන් හැම එකම මොකද වෙන්නේ ඊට පස්සේ පංච උපාදානස්කන්ධ වෙලා අවසන් වෙනවා. දැන් මේකට බුදුබණ ඕන නෑනේ. හැමදාම කලේ ඕක තමයි. ඕක කොහොම වෙන බව තේරුම් කරලා දෙන්න සමතෙක් ලෝකේ නැති නිසා ඔය පංච උපාදානස්කන්ධේ පවට හරවන, පිනට හරවන, ධානයට හරවන භවගාමී යානයක කොට වෙලා සතර සැරිසරන්න තමයි අපිට පුළුවන්. බුදුන් වහන්සේ හැම නෝන තාක්. දැන් මෙතෙක් කල් ඉගෙන ගත්තේ මොකද්ද? පමාව. දැන් භාවනාව ඉගෙන ගන්න වෙනවා. මේක නොකරන එක තමයි භාවනාව. එහෙනම් අරමුණ තුල තමයි වරදින්නේ, අරමුණ තමයි හදන්න ඕන. එහෙනම් අපි අනිත් සියලු කටයුතු කරන ගමන් අර ඉංග්‍රීසියෙන් කියමනක් තියෙන්නේ හොරෙක් අල්ලන්න ඕන නම් හොරෙක් යොදන්න කියලා. මොකද හොරාට තමයි තේරෙන්නේ හොරුන්ගේ හැටි. ඒ වගේ මේ තමන් විසින් සිතේ හංගාගෙන තිබෙනා වූ මේ නොසන්සුන් හැඟීම් තියෙන තැනක් හොයන්න බෑ. ඒකටයි අවිද්‍යාව කියලා කියන්නේ. නමුත් වර්තමානයේ ඇසෙන් කනෙන් නාසයෙන් දිවෙන් කයෙන් අරමුණු ගනිද්දී ඔබට අදාළ මේ කොටස සිතේ හැංගිලා තිබිලා එනවා. ආවම තමයි හැංගෙන්න දෙන්න නැත ඉවර කරන්න ඕනේ. එතකල් තියෙන දෙයක් නැහැ. ඒකයි අවිද්‍යාව කියලා කියන්නේ. ඔය සංයුත්තනිකායේ අවසානයේ පවතින කීර රුක්කෝපම සූත්‍රය දේශනා කර බුදුහාමුදුරුවෝ. ඔබ හොඳ උදාහරණකින් පෙන්නලා තියෙනවානේ. මේ අඹ ගහ නැත්නම් කොස් ගහ රෝපණය කරපු දාස්නල අවුරුදු 15ක් 20ක් හැරෙන ලොකු අඹ ගහක් වෙනවා.
නැත්නම් ලොකු කොස් ගහක් වෙනවා. කොලයක්වත් කරුවේ නැත්නම් කිරි තියෙන බව තේරෙන්නේ නැහැ. කෙටේරියක් අරන් ගිහින් මේකේ පස්පලකට කෙටුවත් පස්පලෙන් මෙන්න ගහ ඇතුලේ තියෙන කිරි. බලන්න මේ උපමාව කොච්චර ලස්සනද කියලා. ළමා කාලේ ඉඳන් අද දක්වාම අපි එකතු කරලා තියෙන ලෝභ දේශ මොහ. ඒවා තමයි අර ඇතුලේ තියෙන කිරි කියලා කියන්නේ. කෙටේරියෙන් කොටනවා කියන උපායෙන් පෙන්වන්නේ ඇහැට රූපය, කනට ශබ්දේ, නාසයට ගන්ධ, දිවට රස හමු වෙන මොහොත. එහෙනම් ඒවා පුංචි හේතුවක් විතරයි. අපි හදාගත්ත එක තමයි අපි හිතට ඇදින් අපි දැවෙන්නේ විඳවන්නේ. අන්න ලෝකේ නිසා අපි විඳින්න තැනක් හදාගෙන විඳවන්න. ඒ නිසා තමයි කියන්නේ සංකප්ප රාගෝ පුරිසස්ස කාමා නේතේ කාමායානි විචිත්‍රානි ලෝකේ කියලා. විචිත්‍ර වස්තුන්ගේ ඇති කාමයක් නැහැ. මිනිසුන් හදාගත්ත සංකල්පයෙන් මිනිසුන් කාම කියලා. එතකොට අපි මේ හිරගයක් හදාගෙන තම තමන් පෞද්ගලිකව ඒකේ තමයි මේ විඳවන්නේ. ඒ නිසා දුක කියන්නේ තියෙන දෙයක් නෙමෙයි මිනිස්සු හදාගත්ත එකක්. හදාගත්ත නිසා ඒ නිදහස් වෙන්නත් පුළුවන්. දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදා. දැන් දුකත් හේතුවක් තමයි අර පෙන්වන්නේ රූපයේ තුල අර මම පෙන්නව පාරෙන් පෙන්වන්නේ උපාදානය වෙන හැටි. ඒකට හේතුව තණ්හාව. තණ්හා නැත්නම් නන්දි නැත්නම් උපාය උපාදානයේ අදිඨානාවිනේසය ඔය වචන වලින් පෙන්වන්නේ මේක තමයි. මමත්වෙන් ගැනීම මඤ්ඤමානය. රසරේ මේකට තමයි ප්‍රමාදය කියන්නේ. එහෙනම් ඔබට තේරෙනවද පව උපාදානය වෙනකොට පව තුළ ප්‍රමාදය තියෙනවායි කියලා? පින හොඳ වුණත් උපාදානය වෙනකොට පින තුළ ප්‍රමාදය තියෙනවායි කියලා? ධානලාභින්ට ධානයේ සංසුන්නත් ඒක තුලත් වෙනත් පමාවක් තියෙනවායි කියලා? මන්දයත් පමාදෝ මච්චනෝ පදං. මරණයට පාර. පව්කාරයෝ මැරෙනවද නැද්ද? මැරෙනවා. පින්කාරයෝ මැරෙනවද නැද්ද? මැරෙනවා. ධානලාභින් මැරෙනවද නැද්ද? මැරෙනවා. දෙවියෝ මැරෙනවද නැද්ද? මැරෙනවා. ඒවට චුත වෙනවා කියලා කියනවා. එහෙනම් මේ කාම රූප අරූප වාත්‍රයෙන් නොමැරෙන අය නැහැ. එහෙනම් ඕන ඔක්කොම පමා වෙලා. පමාවේ අද අවදි තුනක් විතරයි. පාප උපාදානේ, පුණ්‍ය උපාදානේ, ධාන උපාදානේ. ඔබ ඉන්නේ පාප උපාදානයේද ඉන් මිදෙන්න ඔබ පාවිච්චි කරන්න. ඔබ ඉන්නේ පුණ්‍ය උපාදානයේද යහපත් දේ නවත්තන්න එපා. උපාදානෙන් මිදීමට ධර්මයේ පාවිච්චි. ඔබ ඉන්නේ ධාන උපාදානයකද ඉන් මිදීමට ධර්මයේ පාවිච්චි කරන්න. අන්න එහෙම මොන උපාදානලාභියාටත් ඉන් මිදෙන්න බුදුන් වහන්සේ වෙනස් විශිෂ්ට ධර්මයක් නෙමේ දේශනා කරලා තියෙන්නේ. ඒක නැතුව නේද අපි මේ බෞද්ධ වෙලා තියෙන්නේ. ඉන් මිදෙන්න අවශ්‍ය ධර්මයේ නැති බෞද්ධයෝ තමයි මේ පුතග්ජනයෝ කියලා කියන්නේ කොහෙටියක්. ලංකාවේ හරි ලෝකේ හරි ඕන තැනක. ඉතින් මට හරියට ඒ ගැන කනගාටුවක් දුකක් සංවේගයක් තියෙනවා. ඒක අඬනවට පිනවා කියන එක නෙමෙයි. මේ අපි මේ බෞද්ධ ලේබල් එකක් ගහගෙන කොහෙද යන්නේ කියලා. මේ බෞද්ධ වර්ගයා මහ ලොකු ඉන්කම් කරනවා මහ ලොකුට නේ. නමුත් උපාදානයේ දුකට හේතුවයි උපාදානෙන් මිදීම දුකින් මිදෙන මාර්ගයයි. මෙපමණයි බුදු සමය ඔක්කොම. උපාදානස්ස කෝහං වච්ච උත්පත්තිම් පඤ්ඤාපේ වච්ච මං උත්පත්ති පනන්නේ උපාදානස්ස හිත නිසා. එහෙනම් ඉතින් පවෙන් උත්පත්ති ලැබෙන්නේ නැද්ද? පිනෙන් උත්පත්ති ලැබෙන්නේ නැද්ද? ධානයෙන් උත්පත්ති ලැබෙන්නේ නැද්ද? එහෙනම් ඒක තුරු උපාදානෙ නැමැති වරද්ද තියෙනවානේ. ඒ තම තමන් තියෙන එකේදී ඊට පස්සේ අනුපාදාය මුච්ඡන්ති නැත්තම් අනුපාදානස්ස උපාදානෙන් මිදෙන්නට ඔන්න ධර්මයේ සරණ කරගන්න ඕනේ. දැන් ඊට පස්සේ මොකද්ද පේනලා තිබෙන්නේ? අර ටිකම පෙන්නලා දැන් ওই භව නිත්‍යනේ පෙන්වන්නේ. ඊට පස්සේ භව නිරෝධේ. ලස්සන වචන තුනකින් පෙන්නනවා. තේ පජහන්තෝ විරමති න උපාදීයන්තෝ. ඔන්න ඔච්චරයි කරන්න ඕන. අර කියපු කාරණා ඒක තමයි භව නිරෝධේ මාර්ගය. රාදටත් එහෙමයි, මටත් එහෙමයි, ඔබටත් එහෙමයි. තේරුම් ගැනීම තමයි අවශ්‍ය වෙන්නේ. මෙන්න මේක තේරෙනවට තමයි සදාම් හැමීම කියලා කියන්නේ. එහෙනම් පැවැත්මේ වහලෙක් වෙනකොට ඊට පස්සේ නැවැත්මේ මාර්ගයට අවතීර්ණය කරන්න වෙනවා. තේ මොනවද? පජහති කියන්නේ බැහැර කරනවා කියන එකනේ.
රූප තණ්හාව, ශබ්ද තණ්හාව, ගන්ධ තණ්හාව අපි කතා කළා වූ යෝ ඡන්தோ යෝ රාගෝ කියන අන්නේ ඒ ඡන්ද රාගේ තණ්හාව පජහති බහැර කිරීම. විරමති ප්‍රමති කියනවා එදෙනවට, විරමති කියනවා වෙන වෙනවට. ඒ මොහොතේදී අරකට කියනවා උපාදාන, මේක කියනවා නඋපාදීයන්තෝ. උපාදාන කරගන්න නැත්නම් එනම් මායාවෙන් නිදහස් වෙනවා. නැත්නම් මේ තමයි භව නිරෝධය. මෙතන තමයි තන කොහොමද මේක කරන්නේ කියන එක තමයි බොහෝ දෙනාට තියෙන ගැටලුව. ඔබට අහන්න හම්බ වුණාද පසුගිය මාස දෙකකට පෙර දවසක මම සෝමාවතී චෛත්‍ය ළඟ සිටමින් මේ ධර්ම දේශනාවක් කළා. මේකේ මාතෘකාව මොකද්ද මතකද? අට්ඨාන මේතම් වික්කවේ අනවකාශෝ යම් දිට්ඨි සම්පන්න පුද්ගලෝ කිංච සංකාරං නිච්චතෝ උපගච්ඡය නේතන්තානම් විජ්ජති. සෝවාන් පුද්ගලයා කියන්නේ කවුද? මේ උත්තරේ තියෙන්නේ ඒක තමයි. සෝවාන් පුද්ගලයා කියලා කියන්නේ අනිත්‍ය පිළිගත්ත කෙනා. හැබැයි කෙස්සලා අනිත්‍ය මල්ලලා අනිත්‍ය නෙවෙයි. බුදුන් වහන්සේ වදාළ පරිදි සංඛාරයන්ගේ අනිත්‍ය වෙන දේ තේරුම් ගත්ත කෙනා. ඉතින් අපිට එනම් සෝවාන් වෙන්න මහ ලොකු හුඟක් ඕනනේ අනිත්‍ය පිළිගන්න එක විතරනේ තියෙන්නේ. කොහොමද? අපි සංඛාර පදේ එදා විස්තර කළා. ඔබත් දැන් දන්නවා මේක. මේ කිංච සංඛාර කියන කාරණේ වස්තුවට එදෙන්නේ නැහැ. බාහිර වස්තුන්ට සංඛාර කියලා දන්නේ නැහැ. ඒක කසලාර්ථයෙන් ගන්නවා. කාය වචන සිත උනට එදෙන්නේ නැහැ. උදන්න බෑ බුදුන් වහන්සේ වදාළ පරිදි. මොකද එහෙනම් බුදුන් වහන්සේ සංඛාර නිරෝධ කරන්නේ අවුරුදු 80 දී. නමුත් උන්වහන්සේ 35 දී තමයි විසංකාරගතං චිත්තං නැත්තම් සිත සංඛාරගතයෙන් මිදුණයි කියලා කියන්නේ. එහෙනම් එතනින් තීරණයකට එනවා මම මේ මහෝපදේශ දේශනාවලට අනුව බැහැර කරනවා අර පසුගිය කාලේ ස්වාමීන් වහන්සේලා කීකියා හිටියා කාය වචී මනෝ සංකාර තමයි සබ්බේ සංඛාරා කියලා. අපි බැහැර කරන්නේ එහෙම හේතු සහිතව. නමුත් අපිට තේරෙනවා අපුඤ්ඤාභි සංඛාරේ උපාදානයේ අපාගමනයි පුඤ්ඤාභි සංඛාරේ උපාදානයේ කාමසුගතියයි ආනිජ්ජාභි සංඛාරේ උපාදානයේ අපි සංඛාර කියන රූපය රූපී බඹතල. අන්න කිංච සංඛාරා. එනම් පාපේ උපාදානය කරගත්තාට පව මම වෙනවා, පින උපාදානය කරගත් කෙනාට පින මම වෙනවා, ධානය උපාදාන කරා ධානය මම වෙනවා. දැන් එහෙනම් හේතු ඉතුරු වෙන්නේ අනිත්‍ය නිසාද නිට්ටය නිසාද? සසර ගමනක් හදන්නේ අනිත්‍ය නිසා නෙවෙයි. අනිත්‍ය නිච්ච සංඤිනෝ, දුක්ඛේ සුඛ සංඤිනෝ, අනාත්තානි අත්තාති අසුභේ සුභ සංඤිනෝ, මිච්ඡා දිට්ඨිකතා සත්තා ජාති මරණ ගාමිනෝ. අනිත්‍ය දුක්ඛ අනාත්ම අසුභ දේවල් නිත්‍ය සුඛාත්ම වශයෙන් ගැනීම නිසා තමයි සතරක් හැදෙන්නේ. එහෙනම් මොනවද මේ නිත්‍ය? පව, පින, ධානය. නිත්‍යය කියන්නේ ස්ථිරයි නෙමෙයි ඊට පස්සේ. පව අල්ලා ගැනීමෙන් පව මම. පින අල්ලා ගැනීමෙන් පින මම. ධානය අල්ලා ගැනීමෙන් ධානය මම. මම නම් මගේ, මගේ නම් මගේ ආත්ම. ඒක තමයි මම මගේ ආත්ම තමයි නිත්සුඛාත්ම කියන්නේ. බුදුහාමුදුරුවෝ අනිත් දුක්ඛානාත්ම දේශනා කරලා තිබුණාට සත්‍යය ඇවිදින සතර ඇවිදින අය මොකද කරන්නේ? නිත්සුඛාත්මේ ධර්මය අරන් පිළිගන්න ඉන්නවා. අකට ධර්මයේ එකයි ඒගොල්ලොන්ට. දැන් මේ අරමුණේ ඇලීමේදී තමයි හේතු ඉතුරු වෙන අතර අවසන් වෙන්නේ තමයි භවගාමිත්වයේ භව බන්ධනයේ සතරට බැඳෙන හැටි. සංඛාරයේ මමත්වෙන් ගැනීම තුළ උපාදාන වී අවසන් වෙනවා. ඒක තමයි නිච්චතෝ උපගච්ඡය. දැන් මේක අල්ලගත්තේ නැත්නම් අනාගත භවයක් උපදින්න හේතු ඉතුරු නොවි අවසන් වෙනවා. ඒක එහෙම කරන එකට කියනවා අනිත්‍ය. පෙර කරපු දේ නොකර ඉන්න එක. දැන් එහෙනම් සසර ගමනේ නිදහස් වෙන්න මොනවද නිදහස් වෙන්න? අපුඤ්ඤාවි සංකාරයෙන් නිදහස් වෙන්න. අපුඤ්ඤාවි සංකාරයෙන් නිදහස් වෙනවා. අනිජ්ජාවි සංකාරයෙන් නිදහස් වෙනවා. තියෙනවා නම්. අලුතෙන් බැඳෙන්න ඕන නැහැ කවුරු. තම තමන් තියෙන්නේ. සංකාරංච නිරෝධේන නැති දුක්ඛ සම්භවයි. යංකින්ච දුක්ඛං සම්බෝධි සබ්බං සංඛාර පච්චය. මේ සත්වයාට යමක් දුකක් හට ගන්නවා නම් එහෙනම් මේ අපුඤ්ඤාභි පුඤ්ඤාභි අනිජ්ජාභි අபிසංකාර නිසා. කාය වචී මනෝ සංකාර දුක් නම් එහෙනම් බුදුහාමුදුරුවෝ 35 රසූ දක්වා දුක් විඳින්න ඕන. එහෙමයි ගැලපෙන්නේ නැත්තේ මේවා. දැන් සංකාරංච නිරෝධේන
අර ඉස්සල්ලා කතා කළේ යෝචන්දෝ රාගෝ කියලා අලංකාර රැස් කරන හැටි. ඒක තමයි මිනිසුන් කරමින් ඉන්නේ. ඒක දැන් බුදුන් වහන්සේ හොයා ගැනීම මේ මොහොත මේ ස්කන්ධ පංචකය පාවිච්චි කරන්න ඕන අනාගත ඵලයක් හේතු අනාගත ඵලයක් වලින් හේතුවක් ඉතුරු නොකර සංකාරංච නිරෝධේන. එනම් භාවනා මධ්‍යස්ථානය කියන්නේ මොකද්ද? වර්තමාන ස්කන්ධ පංචකය. කොහේ හිටියා? ඊට වඩා හුඟක් මොනවද බලන්න ඕන නැහැ. කෙලස් 1500ක් තියනවාද? කුසල කර්මෙන් ප්‍රතිසන්දි ගන්නෙ කොහොමද? එහෙම නැත්නම් අතිමහන්තාරණ චිත්ත විදි කීයක් තියනවද පාඩම් කරන්න? ඒ අමතර වැඩ. දැන් ආපු එකේ පච්චුප්පන්නේන යාපෙන්ති පච්චුප්පන්නං චයෝ ධම්මං තත් තත් විපස්සති. පච්චුප්පන්න කියන එකේ තේරුම සිංහලට වර්තමානයේ කීවට ප්‍රත්‍යයන්ගෙන් උපන්. ඇහැට ප්‍රත්‍ය වෙනවා, කනට ප්‍රත්‍ය වෙනවා, නාසයට ප්‍රත්‍ය වෙනවා. ඒ මොහොතේ ඒකේ කාරණා. ඒ නිසා හට ගන්න දෙයක් තියෙනවා. හටගන්නේ තමන්ගේ අතීතේ. එතනම විදර්ශනා කරලා බලන්න තමන් හදාගත්ත ලෝකෙට නේද අහුනේ කියලා. බාහිර එක නෙමෙයි නේද කියලා. එහෙනම් ඒක එතන අවසන් කරන්න වෙනවා. අපි කරමින් හිටියේ එතනින් අතීතෙන් අරගෙන වර්තමානයේ ඉඳ අනාගතයට තව අවසන් කරන එක. ඒ තමයි පමාව. ඒ තමයි භාවනාවක් නැති මනස. දැන් තේරුම් ගත්ත පුද්ගලයාට අතීතේ නිසා වර්තමානය හටගනීවි. නමුත් ඒ මොහොතම පුළුවන් වර්තමාන හේතු නොතබ අවසන් කරන්න. ඒකට කියනවා නෝපමාව. ඒකට කියනවා භාවනාව කියලා. ඉතින් මේකට ගියා පහු යන්න පටන් ගන්නවා දැන් පටිසෝතගාමී කියලානේ කියන්නේ. නේ? අන්න මේ පුද්ගලයාට තේරුණා නම් මමත්වයෙන් ගැනීම තුළ සංඛාරයන්ගෙන් නිත්‍ය තුලයි අපාය දිවි ලෝකේ බ්‍රහ්ම ලෝකේ හැදෙන්නේ කියලා. ඔකට බුදුන් වහන්සේ වදාලා අනිත්‍යවත් අල්ලා නොගැනීම පිළිගන්න වෙනවානේ. නිත්‍යයේදී හේතු ඉතුරු වී අවසන් වේ තණ්හා උපාදාන භව විද්‍යා සංඛාරා. අනිත්‍යයේදී හේතු ඉතුරු නොවි අවසන් වේ තණ්හා නිරෝධ උපාදාන නිරෝධ උපාදාන නිරෝධ භව නිරෝධෝ තණ්හා උපාදාන නිරෝධ නම් අවිද්‍යා සංඛාරණේ විද්‍යාවයි. අරමුණක් පාසා අපි බුදුන් වෙත නෙමෙයි දයන්නේ. අන්න සෝවාන් පුද්ගලයා කියන්නේ මේ අතහරින කෙනාට. එයාට තේරෙනවා නම් මේක අතහරින්න ඕන එක දැන් ඒ අතහරින්න ඉස්සරහට යනවා. දැන් පටිසෝතගාමී. පහතක දෙන්න ඕනේ නැහැ කවුරුවත් ආයේ. ඉතින් මේ භවනිත්‍ය සූත්‍රය තුල හරි ලස්සනට මේක තියෙනවා. ඒ රාදට ඊට පස්සේ මොකද කරන්න වෙන්නේ? රාදෝ එතෙක්කල් භව බන්ධනේ හදාගෙන ඉන්නවා නම් භවනිත්‍ය දැන් ඉතින් භව නිරෝධයට අර අනිත්‍යික තේ පජහන්තෝ විරමති න උපාදීයන්තෝ කරන්න වෙනවා. ඒක බැහැර කරන්න වෙනවා. එහි ඇලීමෙන් වළකින්න ඕන. රමති යෙදෙනවට විරමති නොයලනවට උපාදාන කරනවා. න උපාදීයන්තෝ. ඒ තමයි කරන්න ඕන වෙන්නේ. දැන් බුදුන් වහන්සේගේ ධර්ම දේශනා වර්තමානයේ තුල නේද? වර්තමාන මොහොත තුල නේද? ස්කන්ධ පංචකය තුල නේද? පමා වෙන්නෙත් වර්තමානයේ නොපමා වෙන්නත් වර්තමානයේ. වර්තමාන මොහොත ලෝභයෙන් දේශයෙන් වහගන්න පුද්ගලයාට පුතග්ජන ආයවත් පමා වූවා කියලා කියනවා. පමාද විහාරී. නම් පුතග්ජන පුද්ගලයන්ට ලොක්කම ඉන්නේ පමාද විහාරී. හරිද? අපමාද විහාරී කියනවා. අතරින් එහා පැත්තට මේ කර්ම ශේකරණ මාර්ගයට වැටෙනවා. ඔබට එහෙම කරන්න පුළුවන්ද? කාගෙන්වත් සහතික බලාපොරොත්තු වෙන්න එපා. ඔබ බුදුන් වෙත යන්නේ. මේක තමයි බුදුන් වහන්සේලා එලි කරන් තිබුණ රහස. අපි අතින් යන වරදක් තුළින් අපි සතරට අහු වෙනවා අය. අපි මේ වරද නිවැරදි කරගන්න ඕනේ. තුන් මෙහි කිච්ඡං ආතප්පං අක්කාතාරෝ තථාගත. එහෙනම් මෙන්න මේ සියුම් දෙය පොතේ තියෙන දහම් පෙළ වෙනකොට ඔබ ළඟ සිදුවෙන ආකාරය ඔබට තේරුම් ගන්න ලැබේවා. එතලින් ඔබ යන පැත්තට යනවද අනිත් පැත්තට යනවද? පහළට පීනන්න හරිම ලේසි. වතුරට වැස්සම වතුර පල්ලෙහාට යන එක නිකම්ම යනවා. නම් භවගාමී වෙන්න හරි ලේසි. පව හෝ පින හෝ ධානය ඔස්සේ. හැබැයි උඩට පීනන්න නම් එච්චර ලේසි නෑ. මොකද අර වේගය කපාගෙන යන්න ඕන. ඒ නිසා මේකට සද්ධා ඉන්ද්‍රිය, විරි ඉන්ද්‍ර, සති ඉන්ද්‍රිය, සමාධි ඉන්ද්‍රිය, ප්‍රඥා ඉන්ද්‍රිය. සද්ධා බල, විරි බල, සති බල, සමාධි බල බලවත් වෙන්න වෙනවා. වඩන්න වෙනවා. මේ කාරණාවට අර ටික තමයි වැඩෙන්නේ කරනකොට. සද්ධා, වීරිය, සතිය, සමාධිය, ප්‍රඥා. බෝධිපාක්ෂික ධර්ම වැඩි කරනකොට.
ඉතින් මේවට තේරෙනවට මොකද කියන්නේ? ධම්මැස පහළ වෙනවා. මම නේද සතර හදාගන්නේ, මම නේද සතර මේ සතර හේතුඵල ධමයක් කරන යන්නෙක් නෑ නේද? මේ පව පිනේ අනාගතේම නේද සත්‍යය කියලා කියන්නේ. ඊට පස්සේ එනම් මේක අතහරින්න බුද්ධෝත්පාදයක සද්ධර්මය හමු වුණා. දැන් උත්සාහ කරන්න ඕනේ. වෙන කොහොමවත් කියලා දෙන්න කෙනෙක් නෑ. ඕක තමයි පෙරම් පුරාණ ආවේ හොයාගෙන. අති දීර්ඝ සංසාර ගමනක් තුළ කොහෙ ගියත් මිනිසත් බව සමග සදහම් හමුවීම විතරයි පාර විවෘත වෙන දොරටුව. ක්ෂණ සම්පත්තිය. ඔබ හැමදෙනා ක්ෂණ සම්පත්තිලාභියෙක් බවට පත් වෙලා මේ භව නිත්‍ය නිරෝධයේ අනුගමනය කරන කෙනෙක් බවට පත් වෙන්නට මේ කරුණ පැහැදිලි කිරීම හේතු වේවායි කියන ප්‍රාර්ථනාව කරමින් මම කරුණ පැහැදිලි කිරීම මෙතේ අවසන් කරනු ලබනවා. සබ්බිහිතියෝ වජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ බවත් අන්තරායෝ සුඛී දීඝායුකෝ බව හැමදෙනාටම තෙරුවන් සරණයි. අද මෙම ධර්මානුශාසනාව ගුණට මුසු කරමින් ධර්ම දානයක් සඳහා කටයුතු කරලා තිබෙන අනුග්‍රහක බවතුන් මේ වගේ දෙයක් ඉන් බලාපොරොත්තු වෙනවා. මීට වසර 6කට පෙර පරලෝසපත්තන්ට යදුනා වූ සරත් හපවාරච්චි මහත්මයා හංසනී කහඳවෙල මෙනවිය ප්‍රඥාරත්න රණවීර මහතා ඇතුළු පවුලේ මියගිය සියලු ඥාතීන් ගෞරවයෙන් සිහිපත් කිරීමත් අසා සිටි සෑමට නිර්වාණ මාර්ගය සාක්ෂාත් කර ගැනීමට මෙම ධර්ම දානය හේතු වේවායි කියලා ප්‍රාර්ථනා කිරීමක් තමයි. මොකද මියගිය ඥාතින්ට පින් දෙන්න ඕන නම් එයා නිවසේදී පින් දුන්නා දානේ දීලා ධර්ම දේශනාව විසඳා යොදා ගන්න කල්පනා කරන්නේ. එබැවින් මේ අනුග්‍රහක බෞතුන් විසින් මෙම ඔබ වෙනුවෙන් කළා වූ මේ සද්ධර්ම දාණය ඔවුන්ගේ පරලෝසපත් ඥාති වර්ගයාට ගේ ගුණ සිහිපත් කිරීම පිණිස හේතු වේවා. ඔවුන් මෙහිදී දුන්නා වූ දානේ අනුමෝදන් විය හැකි නම් ඒ පින් අනුමෝදන්ව ජීවිතය සුවපත් කරගනිත්වා. ඔවුන්ටත් ඔබ හැම දිනාටමත් අපි මේ කතා කළා වූ භවනෙත්ති කියන සූත්‍රයේ පවතිනා වූ භව බන්ධනය සහ ඒක නිරෝධය කරගන්න පුළුවන් ආකාරය තේරුම් ගන්න ලැබීම තුළින් ගෞතම සාසනය තුළ ඔබ ඉන්නා තැන්වලදීම මීට වඩා නිවන සැනසෙන ජීවිතයක් අත්දකින්නට මෙම අවබෝධයේ හේතු වාසනා වේවායි කියලා සාදු කියලා අදිෂ්ඨාන කරගන්න ප්‍රාර්ථනා කරගන්න. සබ්බීතියෝ වජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ බවත් අන්තරායෝ සුඛී දීඝායුකෝ බව හැම දිනාටම තෙරුවන් සරණයි. රාගක්ඛයෝ නිබ්බානං